හරි. අද කරන්නේ දැන් ගිය සතියේ කරානේ VSEPR මං කිව්වා වෙස්ප කියලා. එහෙම ඉතින් කැමති නම් කියන්න. වෙස්පවාදය හා අණු වල හැඩ. එතකොට මේ වෙස්පවාදය කියන්නේ මොකක්ද කියලා මම ගිය සතියේ කිව්වනේ. දැන් අද අණු වල හැඩ ටික ඔක්කොම ඉවර කරලා දානවා. හරි. ඊට පස්සේ ඊළඟ සඳුදා අපි මුහුම්කරණය කොටස කරලා ඊළඟ බ්‍රහස්පතින්දා වෙද්දි මේ පාඩම ඉවරයි. බන්ධන පාඩම ඉවරයි. මම ඒ වෙද්දි ඔයාලට අර බන්ධන පාඩමේ වර්ක්බුක් එකක් තියෙනවා ටිකක් ප්‍රශ්න ගොඩක් තියෙනවා MCQ 100කුයි MCQ 100යි ස්ට්‍රක්චර්ඩ් එසේ තියෙන පොතක් තියෙනවා මම හදපු එකක් ඒක මම ඔයගලන්ට ලැබෙන්න සලස්වන්නම් එතකොට අපි මේක පටන් ගමුකෝ දැන් හොඳට අහගන්න හරි වෙස්පවාදය කියලා කිව්වේ මොකද්ද මම ලේසියට කියන්නේ වෙස්ප කියලා නැතුව ඒකේ නම වෙස්ප එහෙම නෙවෙයි හරි මේ VSEPR වාදය කියලා තමයි කියන්නේ එහෙම නමක් නැහැ. එතකොට ඒකෙන් කිව්වේ මොකක්ද? සාමාන්‍යයෙන් මධ්‍ය පරමාණුව වටේට හරිද? හරි සාමාන්‍යයෙන් මධ්‍ය පරමාණුව වටේට හරි ඉන්න පර්යන්ත පරමාණු මධ්‍ය පරමාණු වටේට ඇහිරිලා ඉන්නේ විකර්ෂණය අවම වෙන විදිහට. හරි විකර්ෂණය අවම වෙන විදිහට. පැහැදිලිද? දැන් උදාහරණයක් විදිහට මම ගිය සතියේ කිව්වා දැන් අපි ජලාණුව ගන්නකො මෙහෙම. ඔන්න ඔහොම එකක් කියන්නකො ජලාණුව. ඇත්තටම ජලාණුව ඉන්නේ මෙහෙම නෙමෙයි. මෙහෙම හිටපුවාම විකර්ෂණ වැඩි. ඒක නිසා ජලාණුව ඉන්නේ මෙන්න මෙහෙම. මේක තමයි යාගේ හැඩය. හරි මේ තියෙන ජලාණුවේ හැඩය මේ හැඩයට අපි කියනවා මම ඉස්සරහට උගන්වනවා මේ හැඩයට අපි කියනවා කෝණිකයි කියලා හරිද එහෙනම් හිතන්නකො මේ විදිහට හිටියොත් එහෙම විකර්ෂණ වැඩි නිසා පුළුවන් තරම් විකර්ෂණ අඩුම වෙන තරමට අඩු වෙන විදිහට තමයි ඒගොල්ලෝ අවකාශයේ ව්‍යාප්ත වෙලා ඉන්නේ හරිද ඔන්න ඔය ව්‍යාප්ත වෙලා ඉන්න හින්දා තමයි මේගොල්ලන්ට මේ එක එක හැඩ හම්බ වෙලා තියෙන්නේ. එතකොට ගිය සතියේ අන්තිමට මම පොඩි වගුවක් කරානේ. මම ඒ වගුවෙන් මැද වැඩේ පටන් ගන්නවා. හරිද? සාමාන්‍යයෙන් මම කිව්වා හරි වෙස්ප ඒකක ගණන් කරන්නේ කොහොමද කියලා. හරිද? මොකද්ද වෙස්ප ඒකක කියලා කිව්වේ? අපි වෙස්ප ඒකකයක් කියලා කියන්නේ ඉලෙක්ට්‍රෝන යුගලකට හරි. එහෙම නැත්නම් බන්ධන යුගලකට හරි. බන්ධනයකට හරි ඉලෙක්ට්‍රෝන යුගලකට හරි. ඒ කියන්නේ මෙන්න මෙහෙම එකක්නේ. දැන් අපි හිතුවොත් එහෙම මෙන්න මෙහෙම සයනයිඩ් ගන්න. මෙන්න ජලාණුව. හරි. ඔන්න ජලාණුව. ඊට පස්සේ අපි ගමු කාබන් ඩයොක්සයිඩ්. ඔන්න ඔහොම කීපයක් තියෙනවා කියලා අපි හිතමුකෝ. වෙස්ප ඒකක කියන්නේ මොනවද? මේ තියෙන ඒවාට තමයි කියන්නේ වෙස්ප ඒකක කියලා. විකර්ෂණ ඒකක කියලා කියනවා. මතක තියාගන්න කියලා මම ගිය සතියේ කිව්වා ලක්ෂිත පොඩ්ඩක් අහගන්න ඉඩම නැති නිසා මේ වගේ ත්‍රිත්ව බන්ධනය මෙහෙම දිනවා මෙතන තියෙන්නේ මේක එකක් කියලා තමයි සලකන්නේ එක වෙස්ප ඒකකයක් වෙස්ප ඒකක එකයි මෙතන වෙස්ප ඒකක හතරයි කොහොමද 1යි 2යි මෙතන 3යි 4යි හරිද 4යි මෙතන වෙස්ප ඒකක කීයද 2යි මේ 1යි 2යි ඒ කියන්නේ මෙහෙමයි වෙස්ප ඒකක ගණන් කරද්දී හැමතිස්සෙම ද්විත්ව බන්ධන ත්‍රිත්ව බන්ධන තිබ්බට ඒක එකක් කියලා තමයි හැමතිස්සෙම සලකන්නේ. හරිද? ද්විත්ව බන්ධන ත්‍රිත්ව බන්ධන තිබ්බට ඒක එකක් කියලා තමයි අපි හැමතිස්සෙම සලකන්නේ. හරිද? එතකොට මෙතන වෙස්ප ඒකක 4යි. ඔය වෙස්ප ඒකක ගණන් කරලා අපිට පුළුවන් ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය හොයාගන්න. හරිද? ඒකනේ ගිය සතියේ අන්තිමට කරේ. හොඳට මතක තියාගන්න ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය සහ හැඩය කියන්නේ එකක් නෙවෙයි. ඒ දෙක දෙකක්. පැහැදිලිද? එතකොට අපේ විභාගෙට ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතියත් අහනවා හැඩය වෙනම අහනවා. ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය නම් ඔයගලන්ට මතක තියාගන්න ලේසි. ඒ කියන්නේ මේ ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතියට අපිට කියන්න පුළුවන් තවත් නමක් තමයි ඉලෙක්ට්‍රෝන හරි නැත්නම් ඉලෙක්ට්‍රෝන අපි කියව ඇසිරිලා ඉන්න ආකාරය. අවකාශයේ ඇසිරිලා ඉන්න ආකාරය. දැන් ගිය සතියේ මම කියවනේ මධ්‍ය පරමාණුව වටේට වෙස්ප යුගල් දෙකයි නම්. හරිද? අපි කිව්වා ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය රේඛීයයි. වීඩියෝ එක ස්ටක් කරලා දී. මොකද්ද? මොකද්ද ලක්ෂිත? වීඩියෝ එක ස්ටක් කරලා දී.
තාම එහෙමද? දැන් හරි. දැන් ස්ටක් වෙන්නේ නැහනේ. නෑ ටිකක් තියෙනවා. ඔමින්ද තාම එහෙමද ලක්ෂිත? එච්චර නෑ සර් ටිකක් තියෙනවා. පුලින් ස්ටක් වෙනවද? ඉස්සලට ඔමින්ද හරි ඔක්කොම ඔමින්ද පොඩ්ඩකින් ඔමින්ද දැන් හරිද ලක්ෂිත? හරි සර්. ස්ටක් දැන් පොඩ්ඩක්වත් ස්ටක් වෙන්නේ නැහැ නේද? නෑ ඉස්සලට අඩුයි පොඩ්ඩක් තියෙනවා. හරි. දැන් මෙහෙම මේ මම කිව්වනේ මධ්‍ය පරමාණු වටේට වෙස්ප යුගල් දෙකයි නම් ඒකට අපි කිව්වා රේඛීයයි කියලා. ඒ කියන්නේ මෙන්න මෙහෙම තමයි තියෙන්නේ. ඔකට කිව්වා රේඛීයයි කියලා. මේ ටික මතක තියාගන්න ලේසියි. හරි. 3යි නම් මොකද්ද? තලීය ත්‍රිකෝණාකාරයි කියලා කිව්වා. තලීය ත්‍රිකෝණාකාරයි. මේ ඇවිල්ලා ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය. හරි. යුගල ජ්‍යාමිතිය තමයි මේ. හරි. තලීය ත්‍රිකෝණාකාරයි කියන්නේ මෙන්න මෙහෙම. හරි. ඔන්න ඔහොම. තමයි මම කිව්වේ ඒකේ හැඩය. හැඩය. ඔන්න ඔහොම තමයි ෂේප් එක. දිශානත වෙලා ඉන්න විදිහ. 4යි නම් මම මොකද්ද කිව්වේ? චතුස්තලීය. හරි. 4යි නම් ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය චතුස්තලීය. හරිද? ඒ කියන්නේ මෙන්න මෙහෙම හැඩයක්. හරි. හරි. මෙන්න මෙහෙම චතුස්තලයක් කියන එක දන්නවනේ මම අද පින්තූර පෙන්නන්නම්. මෙන්න මෙහෙම හැඩයක්. එතකොට ඔන්න ඔහොම මේක අපි නිකන් ඇඳොත් එහෙම මෙන්න මෙහෙම ඇඳලා පෙන්නන්න පුළුවන්. ඔන්න ඔහොම. හරි. 5යි නම් මොකද්ද කිව්වේ? කියන්න බලන්න. ඔනෙලි කියන්න බලන්න 5යි නම් මොකද්ද? ඔනෙලි 5යි නම් මොකද්ද? චමෝදි කියන්න බලන්න 5යි නම් මොකද්ද? ත්‍රිආනති ද්විපිරමිඩාකාර. අන්න හරි. ත්‍රිආනති ද්විපිරමිඩාකාරයි. 6යි නම් අෂ්ටතලීයයි. හොඳට මතක තියාගන්න. ඔයාලට මේ ටික විතරයි තියෙන්නේ මෙතනින් එහාට එන්නේ නැහැ. හරි? මේ ටික විතරයි තියෙන්නේ. කොහොමද තියෙන්නේ මේ ටික විතරයි ඇත්තටම. හරි? ආය නැහැ. ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය වෙස්ප වාදය අනුව හොයන්න පුළුවන් මෙන්න මෙහෙම. හරිද? ඉලෙක්ට්‍රෝන යුගල දෙකයි නම් වෙස්ප යුගල දෙකයි නම් රේඛීයයි. වෙස්ප යුගල 3යි නම් තලීය ත්‍රිකෝණාකාරයි. 4යි නම් චතුස්තලීයයි. 5යි නම් ත්‍රිආනත ද්විපිරමිඩාකාරයි. 6යි නම් අෂ්ටතලීයයි. හරිද? හැමතිස්සෙම එහෙම තමයි. හරිද? මේ ඇවිල්ලා එතකොට ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය. එතකොට මේ ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය කියන එකයි හැඩය කියන එකයි එකක් නෙවෙයි දෙකක්. මේ දෙක වෙන වෙනම විභාගයට අපෙන් අහනවා. හරි. අපි දැන් මාත්‍රිකා අන්තිමට පුලිනේ අන්තිමට මේ ලිව්වේ වගුව නේද? වගුවනේ අන්තිමට දා කරේ. ඔව් සර්. හරි. ලියන්න අණු වල හැඩ. මාත්‍රිකාව ලියන්න අණු වල හැඩ. මම ඔයගලන්ට වගුවක් දෙනවා. ඒ වගුවේ ඔක්කොම අන්තර්ගත වෙන්න තමයි තියෙන්නේ. අණු වල හැඩ. අලුත් පිටුවකින් පටන් ගත්තත් කමක් නැහැ. මොකද ටිකක් ලොකු වගුවක්. හරි. අලුත් පිටුවකින් පටන් ගත්තත් කමක් නැහැ. හරිද? එතකොට මෙන්න මෙහෙම ගහගන්න වගුව. අණු වල හැඩ. හරි. වගුව ගහගන්න කියන හරියටම කීයක් ඕනද කියලා. ඔන්න ඔහොම 1යි මැද එක එච්චර සාමාන්‍ය ගානට. හරිද? අන්තිම එක මෙන්න මෙහෙම.
පොඩ්ඩක් බලාගෙන ඉන්න ඉස්සෙල්ලා හරි. මෙන්න මේ වගුව අපි ගහ ගන්නවා හරි. හරි. මෙන්න මේ විදිහට තමයි වගුව එන්න ඕනේ. හරි. මේ විදිහට වගුව එන්න ඕනේ. CR පොතක් මම ගන්න කිව්වේ ඒකයි. හරි. අලුත් පිටුවකින් මේ වගුව ඇඳ ගන්න. මම මේකේ පුරවන ගමන් පැහැදිලි කරන්නම්. එතකොට අලුත් පිටුවකින් මේ ඉස්සලා වගුව ඇඳ ගන්න ඕගොල්ලෝ. මම මේකේ එන්න ඕනේවා ලියන්න. හරි. මේ ලයින් එක ගහගන්න එපා. එතන අපි සිලබස් එකේ තියෙන හැඩ වර්ග ඔක්කොම කතා කරනවා. හරි. ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතියයි හැඩයයි කියන්නේ දෙකක්. ඔයාලට පුළුවන් මේ වගුව ඇඳලා ඉවර වෙලා හරිද? වගුව ඇඳලා ඉවර වෙලා ලේසි කට්ටිය ඔය chat එකේ ඕකේ කියලා දාන්න. එහෙම නැත්නම් ඔය zoom එකේ option එකක් තියෙනවා raise hand කියලා. හරි. ඒ raise hand කරන්න එතකොට මට display වෙනවා. ඊට පස්සේ ආයෙසරයක් raise down කරන්න. හරි. ඔක්කොමලා ලේසි කට්ටිය raise hand කරන්න ඒ option එක දන්න කට්ටිය අනිත් කට්ටිය chat එකේ ඕකේ කියලා දාන්න. මම බලන් ඉන්නම්. ඉක්පන් නැදගන්න. මෙතන තියෙන්නේ මේ එකතුව බන්ධන එකසර ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය හැඩය. නැදගන්න. අද අන්තිමට පාස් පේපර් එකේ ආපු ඒවත් කරනවා. හරි. 2020යි 18යි 17යි 19යි ඕන එක. මාර ලේසි මේක. ඉක්මනට අදින්න. මේ තීරුව ටිකක් ලොකුවට තිබ්බත් අවුලක් නැහැ. හරි. හරි. ඔනලි නම් හරි. ඔය රේස් හෑන්ඩ් කියන එක ලේසි. හරි chat එකේ දානවට වඩා. ඔනලි උස්සගෙන ඉන්න අත මට ඒතකොට බලා ගන්න පුළුවන් ඔක්කොම ඉවරද කියලා. හරි ඔක්කොමලා හරිනේ. හරි රේස් ඩවුන් කරන්න එන. දැන් මේ මෙන්න මෙහෙමයි. අපි බලමු මෙහෙම. මුළු ඉලෙක්ට්‍රෝන යුගල ගණන ඉස්සලාම 2යි නම්. මුළු ඉලෙක්ට්‍රෝන යුගල ගණන 2යි. ඒ දෙකම බන්ධන ඉලෙක්ට්‍රෝන යුගල. එකසර ඉලෙක්ට්‍රෝන යුගල නැහැ. හරිද? 2යි 2.0 එකසර ඉලෙක්ට්‍රෝන යුගල නැහැ. හරි. එහෙමනම් අපි ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය කියවන රේඛීයයි කියලා. අන්න ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය රේඛීයයි. මාත් එක්කම ලියමු රේඛීයයි. අණුවේ හැඩයක් රේඛීයයි. අණුවේ හැඩයක් රේඛීයයි. අණුවේ හැඩයක් රේඛීයයි. මේ ටික ලියාගමු මාත් එක්කම. හරි. අණුවේ හැඩයක් රේඛීයයි. ඊට පස්සේ හරි. මුළු ඉලෙක්ට්‍රෝන යුගල ගාන 3යි. මුළු ඉලෙක්ට්‍රෝන යුගල ගාන 3යි. හරිද? මම මේවට උදාහරණ කතා කරනවා. ඉස්සෙල්ලා අපි වගුව ලියාගනිමු. ඒ තුනෙන් තුනම බන්ධන ඉලෙක්ට්‍රෝන. එකසර නැහැ.
හරි අපි හිතමු තුනම බන්ධන එකසර නැහැ. හරිද? ඒ වගේම වෙන්න පුළුවන් අනිත් දේ මොකද්ද? දෙකක් බන්ධන වෙලා එකක් එකසර වෙන්නත් පුළුවන්. හරිද? මුළු ඉලෙක්ට්‍රෝන යුගල ගණන තුනක් තියෙනවා. තුනම බන්ධන වෙනවා එකසර ඉලෙක්ට්‍රෝන යුගල් නැති වෙන්න පුළුවන්. ඒවා තේරෙයි උදාහරණ කරද්දී. හරිද? දෙකක් බන්ධන වෙලා එකක් එකසර තියෙන්න පුළුවන්. එහෙම වුණොත් එහෙම ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය කොහොමද 3යි නම් තලීය ත්‍රිකෝණාකාරයි. තලීය ත්‍රිකෝණාකාරයි. හරිද? මේ දෙකටම ඉන්නේ තලීය ත්‍රිකෝණාකාර. ඕගොල්ලෝ මෙහෙම ලියන්නේ. තලීය ත්‍රිකෝණාකාරයි මේකත් තලීය ත්‍රිකෝණාකාරයි. මම සංගල වර්ණන දැම්මට ඕගොල්ලෝ එහෙම ලියන්න යන්න එපා. හරි? හරි? මෙන්න මේක 3යින මුළු ඉලෙක්ට්‍රෝන ඒගොල්ල 3යි තුනම බන්ධන එකසර නැහැ. හැඩයක් තලීය ත්‍රිකෝණාකාරම තමයි. හැඩයක් තලීය ත්‍රිකෝණාකාරම තමයි. හරිද? 2යි 1යි නම් ජ්‍යාමිතිය නම් කොහොමද තලීය ත්‍රිකෝණාකාර පොදුයි. හැඩය ඇවිල්ලා කෝණිකයි. මම උදාහරණ වලින් කියන්න. හරි? මෙන්න මෙහෙම ලියා ගන්නකො ඉස්සෙල්ලා. මේක ලියලා ඉවර කරලා කෝණිකයි. මේ ටික ලියලා ඉවරලා රේස් හෑන්ඩ් කරන්න ඔක්කොමලා. හරි? මේ ටික ලියන්න රේස් හෑන්ඩ් කරන්න. හරි? මේ දෙකටම එන්නේ තලීය ත්‍රිකෝණාකාරයි. පුලිනි ඉක්මන් කරන්න, ඔනෙලි ඉක්මන් කරන්න. හරි. මම මේ ටික මකනවා. හරි? ඔන්න මේ ටික මකනවා දැන් ඈ. ඊළඟට හරි. ඊළඟට මුළු ඉලෙක්ට්‍රෝන යුගල ගණන 4යි. මුළු ඉලෙක්ට්‍රෝන යුගල ගණන 4යි. හරිද? ඒ හතරම බන්ධන වෙලා එකසර එකක්වත් නැති වෙන්න පුළුවන්. හරිද? හතරෙන් තුනක් බන්ධන වෙලා එකසර එකක් තියෙන්න පුළුවන්. හරිද? දෙකක් බන්ධන වෙලා එකසර දෙකක් තියෙන්න පුළුවන්. ඔය කොහොම වුණත් ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය වෙනස් වෙන්නේ නැහැ. මේ වර්ග තුනටම අදාළ වෙන්නේ චතුස්තලීයයි. මෙතන මේ තුනටම චතුස්තලීය කියලා වෙන වෙනම ලියන්න ඕගොල්ලෝ. හරි? මේ තුනම චතුස්තලීයයි. චතුස්තලීයයි. තුනම චතුස්තලීයයි. වෙනසක් නැහැ. හරිද? ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය. හැඩය ගත්තොත් 4යි බිඳුවයි නම් හැඩය චතුස්තලීයයි. හැඩයක් චතුස්තලීයයි 4යි බිඳුවයි නම් 4යි බිඳුවයි නම් හැඩයක් චතුස්තලීයයි. 3යි 1යි නම් හැඩයට අපි කියනවා ත්‍රිකෝණාකාර පිරමිඩීයයි කියලා. ත්‍රිකෝණාකාර පිරමිඩීය. පිරමිඩීය. 2යි 2යි නම් ඒ හැඩයට කියන්නේ කෝණිකයි කියලා. කෝණිකයි. 2යි 2යි නම් කෝණිකයි. හරිද? හරිනේ? 1 2 3 එහෙම ලියන්නේ. මේ ටිකත් ලියලා රේස් හෑන්ඩ් කරන්න. හරි? මේ ටිකත් ලියලා රේස් හෑන්ඩ් කරන්න. මේ තියෙන චතුස්තලීයයි, ත්‍රිකෝණාකාර පිරමිඩීයයි, කෝණිකයි. ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය වෙනස් වෙන්නේ නැහැ. කොහොම වුණත් චතුස්තලීයම තමයි. 4යි නම් චතුස්තලීය තමයි. හරි? ලියලා රේස් හෑන්ඩ් කරන්න. හරිනේ? කවුරු තව එක්කෙනෙක්? හරි. ඔනෙලි හරිද? හරි. හරි. ඊළඟට පොඩ්ඩයි මුළු ඉලෙක්ට්‍රෝන යුගල ගාන 5යි. එකතුව 5යි. පහම බන්ධන එකසර නැහැ. පහම බන්ධන එකසර නැහැ. හතරක් බන්ධන එකසර 1යි.
හරි 4ක් බන්ධන එක සැර 1යි හරිද 3ක් බන්ධන එක සැර 2යි හරිද දෙකක් බන්ධන එක සැර 3යි ඔය කොහොම තිබ්බත් ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය මේ හැම එකටම පොදුයි පහයි නම් මොකද්ද ත්‍රියානති ද්විපිරමිඩාකාරයි ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය වෙනස් නැහැ ත්‍රියානති ද්විපිරමිඩාකාරයි පිරමිඩාකාරයි මේ පහටම වෙන වෙනම මේ හතරටම වෙන වෙනම ලියා ගන්න ඈ කාර ත්‍රියානති ද්විපිරමිඩාකාර මේ ලියලා තියෙන්නේ ත්‍රියානති ද්විපිරමිඩාකාර හරිද මෙන්න මේකේ හැඩය උඩ මේකේ හැඩයක් ත්‍රියානති ද්විපිරමිඩාකාරම තමයි සමහර හැඩ මතක තියාගන්න වෙනවා මේ ගොඩක් ලිව්වට ලේසි මේක උදාහරණ කරද්දි තේරෙයි මෙන්න මේකේ හැඩය සීසෝ හැඩය සීසෝ උදාහරණ කතා කරමු සීසෝ හැඩය සීසෝ කියලා කියනවා මෙන්න මේකට කියනවා ටී හැඩය ටී හැඩය මේක ටී හැඩය මෙන්න මේකේ කියනවා රේඛීයයි හැඩය මේකට කියනවා අපි රේඛීය හැඩයක් කියලා. හරි රේඛීයයි. ලියාගෙන ඉවර වෙලා රේස් හෑන්ඩ් කරන්න. හරි. රේඛීය. මේක පොදුයි ඈ. ත්‍රියානති ද්විපිරමිඩාකාර මේ හතරම පොදුයි. හරිනේ මකන්නද හරිනේ හරි අන්තිම එක ටිකක් නැකුණා අන්තිම එක මුළු ඉලෙක්ට්‍රෝන යුගල ගණන 6යි ඒ 6න් 6ම බන්ධන එකසර නැහැ හරිද ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය අෂ්ටතලීයයි අෂ්ටතලීයයි ජ්‍යාමිතිය අෂ්ටතලීයයි හැමතිස්සෙම ඉතින් මෙහෙමයි හරිද මුළු ඉලෙක්ට්‍රෝන යුගල ගානම බන්ධන වුණොත් ඒ කියන්නේ 6යි 6යි කියන්නේ මුළු ඉලෙක්ට්‍රෝන යුගල ගාන 6යි ඒ 6ම බන්ධන එකසර නැත්තම් ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතියම තමයි හැඩයටත් එන්නේ එහෙනම් මේකත් අෂ්ටතලීයම තමයි ඔය ලියපු හැම එකෙන් බලන්නකො පළවෙනි මේකේ හැඩයයි ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය සමානයි ඊළඟට හරිද බන්ධන 5යි එකසර 1යි බන්ධන 5යි එකසර 1යි ඒකට කියනවා අපි සමචතුරස්‍රාකාර මේ සෝරි මෙතන හරි හැඩය ඇවිල්ලා සමචතුරස්‍රාකාර පිරමිඩීයයි සමචතුරස්‍රාකාර පිරමිඩීය තමයි හැඩය ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය මේකම තමයි වෙනසක් නැහැ හරිද ඊළඟට බන්ධන 4යි එකසර 2යි ඔය 6 හැදෙන්න පුළුවන් විදිහ මේ ලියන්නේ හරි බන්ධන 4යි එකසර 2යි එහෙමනම් අපි ඒකට කියනවා අෂ්ටතලීයම තමයි ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය වෙනසක් වෙන්නේ නැහැ හැඩය ඇවිල්ලා තලීය සමචතුරස්‍රාකාර තලීය සමචතුරස්‍රාකාර මේවා මම ඇදලා පෙන්නන්නම් තලීය සමචතුරස්‍රාකාර හරි ලියලා ඉවර කට්ටිය රේස් හෑන්ඩ් කරන්න සමෝදි තාම ඉවර නැද්ද හරි අත්පල්ලට ගන්න හරි එතකොට ඔය තමයි ඔක්කොම දැන් මෙතනින් එහාට
ඔය වගුව දිහා බලලා තමයි අපි හැඩය තීරණය කරන්නේ. ටික කාලයක් යද්දී පුරුදු වෙයි. ඒක දෙයින් ප්‍රැක්ටිස් කරන්න ඕනේ. හරි O level වගේ නෙමෙයි. ප්‍රැක්ටිස් කරන්න ඕනේ A level වල. ලේසි ක්‍රම තියෙනවා මම කියලා දෙන්නම්. හරි. අපි ඉස්සල්ලාම බලමු. හරිද? දැන් ඕගලන්ට තේරුණා ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතියයි හැඩයයි කියන්නේ දෙකක්. එතකොට අපිට ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය කියන එක නම් මතක තියාගන්න අමාරු නෑ. හරිද? 2යි නම් රේඛීයයි, 3යි නම් තලීය ත්‍රිකෝණාකාරයි, 4යි නම් චතුස්තලීයයි, 5යි නම් ත්‍රියානති ද්විපිරමිඩාකාරයි, 6යි නම් අෂ්ටතලීයයි. ඒක වෙනස් වෙන්නේ නැහැ. හැඩය නම් වෙනස් වෙනවා. හරිද? අපි පළවෙනි එක බලමු. ලියන්න අංක 1 හැඩවල අපි නිදසුන් බලන්නේ. හරිද? උදාහරණ අංක 1 අපි බලමු රේඛීය හැඩය. අපි බලමු රේඛීය. හරිද? රේඛීය බලමු. දැන් මෙහෙම හිතන්නකෝ. මෙන්න මෙයා බලන්න. බෙරිලියම් ක්ලෝරයිඩ්. හරිද? බෙරිලියම් ක්ලෝරයිඩ්. එතකොට මෙන්න මෙයාගේ අපි ලියුවොත් එහෙම මෙන්න මේ බෙරිලියම් ක්ලෝරයිඩ් ගේ මෙන්න මෙහෙම තමයි ලුයිස් ව්‍යුහය එන්නේ. හරිද? මෙන්න මෙහෙම තමයි මෙයාගේ ලුයිස් ව්‍යුහය එන්නේ. හරි. දැන් ඔයාලා අද උත්තර දෙන්න ඕනේ. ඔයගලගේ උත්තරත් එක්ක තමයි ඉස්සරහට යන්න ඕනේ. හරි? දැන් මේ බෙරිලියම් ක්ලෝරයිඩ් ගේ ලුයිස් ව්‍යුහය ඇඳුවොත් මෙන්න මෙහෙම එකක් තමයි එන්නේ. එතකොට බලන්න මධ්‍ය පරමාණු වටා වෙස්ප යුගල් කීයද? නැත්නම් මුළු ඉලෙක්ට්‍රෝන යුගල් ගණන කීයද? 2යි. මේ 1යි 2යි. 2යි නම් හරිද? මේ 2යි. ඒ දෙකම බන්ධන යුගල් දෙකක්. එහෙනම් හැඩය මොකද්ද? රේඛීය. මතක තියාගන්න හැඩය රේඛීයයි. මේ දෙකක් තියෙනවා. දෙකම බන්ධන හැඩය රේඛීයයි. තව උදාහරණ තියෙනවා ඉතින්. හරි. ඕක දැනට ඇති. හරි. දෙකම රේඛීයයි. හරිද? ඊළඟට මෙන්න මෙයා මේකත් බලන්නකෝ. කාබන් ඩයොක්සයිඩ් වල හඳ ගන්න. හරි. ලුයිස් ව්‍යුහය ඇඳුවොත් මෙන්න මෙහෙම එකක් තමයි එන්නේ. ඔන්න ඔහොම. බලන්න. මධ්‍ය පරමාණුවට ඉලෙක්ට්‍රෝන යුගල් කීයද? වෙස්ප යුගල් කීයද? 2යි ඈ. මේ 4ක් නෙමෙයි මේක. 2යි. මෙතන 1යි, මෙතන 1යි. දෙකම බන්ධන. එහෙනම් හැඩය මොකද්ද? රේඛීයයි. මේ දෙකම හැඩ රේඛීය වලට උදාහරණ. මේ දෙකම රේඛීයයි. හරි. ලියාගන්න. මේ දෙකම රේඛීයයි. හරි. එතකොට මෙන්න මේ කෝණය මම දාගන්න අංශක 180යි. සෙල්සියස් නේ අංශක 180යි. හරි. මේ කෝණය අංශක 180යි. හරි. එතකොට හරි. මේ බලන්න. මට කියන්න. මධ්‍ය පරමාණු වට ඉලෙක්ට්‍රෝන යුගල 2යි. හරි. මේ මධ්‍ය පරමාණු වල වෙස්ප අපි ඉලෙක්ට්‍රෝන යුගල නැත්නම් අපි වෙස්ප යුගල් කියමුකෝ. වෙස්ප යුගල් 2යි. හරි. මධ්‍ය පරමාණු වට වෙස්ප යුගල් 2යි. දෙකම බන්ධන. එහෙනම් හැඩය මොකද්ද? රේඛීයයි. ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය මොකද්ද? රේඛීයම තමයි. කොහොමද 2යි නම් රේඛීය තමයි. හරි. 2යි නම් රේඛීයයි. දෙකම බන්ධන. හරි. හරි. ඉලෙක්ට්‍රෝන යුගල හරි වෙස්ප යුගල් 2යි නම් රේඛීයයි. හැඩයත් රේඛීයයි. හරි. ඊළඟ එක ලියා ගන්න අංක 2. අංක 2 තලීය ත්‍රිකෝණාකාර. ලියා ගන්න. තලීය ත්‍රිකෝණාකාර. තලීය අංක 2. තලීය ත්‍රිකෝණාකාර. හරි. තලීය ත්‍රිකෝණාකාරයි කියන්නේ වෙස්ප යුගල් කීයක් තියෙන්න ඕනේද? වෙස්ප ඒකක කීයක් තියෙන්න ඕනේද? 3ක් තියෙන්න ඕනේ. හරි. වෙස්ප ඒකක 3යි. අපි දැන් තලීය ත්‍රිකෝණාකාර කීපයක් ඇඳලා බලමු. දැන් මේක බලන්න. මේ BF3 වලට ඇඳුම් උදාහරණ ඇඳ ගන්න. හරි. මේ බලන්න. BF3 මෙන්න මෙයාගේ මෙහෙම ලුයිස් ව්‍යුහයක් තමයි එන්නේ. හරිද? හරි. මේ බලන්න. මධ්‍ය පරමාණුව වටා වෙස්ප ඒකක 3යි. මධ්‍ය පරමාණු වටේට වෙස්ප ඒකක 3යි.
3යි නම් මොකද්ද යාගේ ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය හැමතිස්සෙම තලිය ත්‍රිකෝණාකාරනේ. 3යි නම් තලිය ත්‍රිකෝණාකාරයි. හැඩය මොකද්ද? 3යි 3ම බන්ධන. 3ම බන්ධන. එහෙනම් හැඩය මොකද්ද? තලිය ත්‍රිකෝණාකාරයි. එහෙනම් මේකේ හැඩය තලිය ත්‍රිකෝණාකාරයි. මෙහෙම ලියන්න ඕන ඕගොල්ලෝ. හරිද? ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය කියලා ලියන්න මේක සයිඩ් එකෙන්. ජ්‍යාමිතියක් තලිය ත්‍රිකෝණාකාරයි. මෙහෙම ලියන්න. හරි? ජ්‍යාමිතිය තලිය ත්‍රිකෝණාකාරයි. හැඩය මොකද්ද? හැඩය ඒකත් තලිය ත්‍රිකෝණාකාරම තමයි. ඒ තුනක් තියෙනවා තුනම බන්ධනනේ. ඒකත් තලිය ත්‍රිකෝණාකාරම තමයි. හරි. හරි. ඊළඟ එක අනික ලියන්න. ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය තලිය ත්‍රිකෝණාකාරයි. හැඩයත් තලිය ත්‍රිකෝණාකාරම තමයි. හරිනේ? ඊළඟ එක SO3 උදාහරණ. හරි? SO3 දැන් මේක ඇඳුත් එහෙම කොහොමද අඳින්න වෙන්නේ? මේ හැඩය සාමාන්‍ය අපි නිරූපණය කරන විදිහටම තමයි මම මේ අඳින්නේ. හරි? මේ එතකොට සල්ෆර් වලින් ඉලෙක්ට්‍රෝන 6යි මෙතනින් 18යි 18යි 6යි 24යි කියන්නේ 12යි 9යි. හරි. මෙන්න මෙහෙම එකක් නෙන්නේ. හරි. දැන් මේකේ බලන්න මේකේ මොකද්ද කරන්න පුළුවන්? මේකේ දිත්ත බන්ධනය දාගන්න වෙනවනේ. නේද? SO3 වල. හරි. එතකොට මෙතන ඍණාරෝපණයක් තියෙනවා 1 2 3යි 4 1 2 3යි 4යි. හරි. ආමඩ කියන්න මේ SO3 වල හරිද? SO3 වල ලුයිස් ව්‍යුහය මේකද තව වෙනස් කරන්න පුළුවන්ද? ඉස්සලාම කියන්න බලන්න ලක්ෂිත. SO3 වල ලුයිස් ව්‍යුහය මේකමද නැත්නම් තව වෙනස් කරන්න පුළුවන්ද? ලක්ෂිත පුලිනි කියන්න බලන්න. වෙනස් කරන්න පුළුවන්. කොහොමද වෙනස් කරන්නේ? දිත්ත බන්ධනය අනිත් ඔක්සිජන් වලට නෑ මං අහන්නේ දැන් සල්ෆර්ගේ අෂ්ටකය සම්පූර්ණයිනේ. දිත්ත බන්ධනය මෙතනට දාගන්න පුළුවන්. මං අහන්නේ SO3 වලට අඳින්න පුළුවන් ස්ථායි මේක මේකද කියලා. මේක දාන්නේ. මේක නෙවෙයි. හරි? මම දැන් පැහැදිලි කරන්න යන්න වෙලා නේද? සල්ෆර්ට පුළුවන් අෂ්ටකය ඉක්මවලා තියාගන්න. යා මෙන්න මෙහෙම දිත්ත බන්ධන මෙහෙම හදනවා. හරි? කිසිම ආරෝපණයක් එතකොට එන්නේ නැහැ කවුරු මතවත්. ගණන් කරලා බලන්න ඕන. මේ කිසිම ආරෝපණයක් එන්නේ නැහැ. SO3 වලට අඳින්න පුළුවන් ස්ථායි ලුයිස් ව්‍යුහය මේක. අෂ්ටකයේ ඉක්මවලා ගිහිල්ලා තියෙන්නේ මැද එක්කෙනා. අවුලක් නැහැ සල්ෆර්ට එහෙම තියාගන්න පුළුවන්. හරිද? සල්ෆර්ට විතරක් නෙවෙයි තව කට්ටිය ඉන්නවා එහෙම තියාගන්න පුළුවන්. අෂ්ටක නීතිය අදාළ වෙන්නේ දෙවන ආවර්ත කට්ටියට විතරයි. අනිත් ඒවාට අදාළ නැහැ. ඒතර SO3 වල ලුයිස් ව්‍යුහය ඇඳුත් මෙන්න මේක. හරි මට කියන්න මෙතන වෙස්ප එකක කීයක් තියෙනවද කියලා නෙලි? වෙස්ප එකක කීයද? 6යි. ඕන් කිව්වා. වෙස්ප එකක කීයද? ඔනෙලි කියන්න බලන්න. වෙස්ප එකක 3යි. මේක දෙකක් කියලා ගණන් කරන්නේ නැහැ. එකයි. මේ දෙක එකක් කියලා. දිත්ත බන්ධන ත්‍රිත්ත බන්ධන තිබ්බ ඕන වෙලාවක එකයි කියලා ගණන් කරන්නේ. මෙතන 3යි. 1 2 3යි. වෙස්ප එකක 3යි. හරි. වෙස්ප එකක 3යි. හරිද? වෙස්ප එකක 3යි. ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය මට කියන්න බලන්න චමෝදි වෙස්ප එකක 3යි නම් ජ්‍යාමිතිය කීයද මොකද්ද? චමෝදි කියන්න බලන්න. තලිය ත්‍රිකෝණාකාරයි. තලිය ත්‍රිකෝණාකාර තමයි. ඉතින් හරි 3යි නම් තලිය ත්‍රිකෝණාකාරයි. දැන් බලන්න. හැඩය. බලන්න. හැඩය ගත්තොත් වෙස්ප එකක 3යි. ඒක නිසා ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය තලිය ත්‍රිකෝණාකාරයි. හැඩය බලන්න තුනක් තියෙනවා. තුනම බන්ධන. එක සැරේ වනේ මෙතන එකක්වත් තුනම බන්ධන. එහෙනම් හැඩය මොකද්ද? හැඩයත් මේකම තමයි. තලිය ත්‍රිකෝණාකාරම තමයි. හැඩයත් තලිය ත්‍රිකෝණාකාරම තමයි. ඇඳ ගන්න මේක SO3 වලට. හරි. SO3 වලට ඇඳ ගන්න. හරි නේද? ඊළඟ එක. තුන්වෙනි එක.
චතුස්තලීය. නිතින් කියන්නේ චතුස්තලීය නම් ඕන වෙලාවක වෙස්ප එකක කීයක් තියෙන්න ඕනද? චතුස්තලීය නම් කීයක් තියෙනවද? 4යි. 4ක් තියෙන්න ඕනේ. ඔය හැම දිස්සෙම ඉතින් 4යි. හරි. හරි. අපි බලමු එකක් මෙන්න මේක බලන්න. අපි යන්නොත් එහෙම මීතේන් වලට. හරිද? මීතේන් වලට. නෑ පොඩකින්ද. අතන තව එකක් තියෙනවා ඇඳ ගන්න. මේක ලියුවද? අතන තව එකක් තියෙනවා ඇඳ ගන්න. හරි. කලින් එකේ චතුස්තලයකට ඉස්සර තව එකක් තියෙනවා. මෙන්න මේක බලන්න. සල්ෆර් ඩයොක්සයිඩ් උදාහරණයක්. සල්ෆර් ඩයොක්සයිඩ් වල අඳින්න බලන්න ලුයිස් කියුවේ ඇඳුත් එහෙම. හරිද? සල්ෆර් ඩයොක්සයිඩ් වල ලුයිස් කියුවේ අඳින්න බලන්න. සල්ෆර් දෙනවා ඉලෙක්ට්‍රෝන 6ක්, ඔක්සිජන් දෙන්න 12යි, 12යි 18යි කියන්නේ 9යි 7යි. 7 එන්නේ කොහමද? මෙන්න මෙහෙම තමයි 7 එන්නේ. ඔන්න ඔහම තමයි 7 එන්නේ. එතකොට සල්ෆර් ඩයොක්සයිඩ් වල හරි සල්ෆර් ඩයොක්සයිඩ් වල මොකද්ද ලුයිස් කියුවේ? හරිද? හරි. මෙහෙම එකක් නේ. කිසිම ආරෝපණයක් නැහැ. හරි. ඔන්න සල්ෆර් ඩයොක්සයිඩ් වල. හරි. මට කියන්න මෙයාගේ ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය. මට කියන්න බලන්න ලක්ෂිත මෙයාගේ ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය මොකද්ද? රේඛීය. ඔව්. රේඛීය. වැරදි. දැන් මං හරි. මට කියන්න මෙහෙම. හරි. ලක්ෂිත මට කියන්න මෙයාගේ වටේට වෙස්ප යුගල් කීයද? දෙකයි. ඒ දෙකක් කොහෙද තියෙන්නේ? අපිට කියන්න කොයි දෙකද කියලා? මේකයි මේකයිද? ඔව්. ඒතර මූ උඩ ඉන්න එක. වෙස්ප එකක ගණන් කරද්දී ලක්ෂිත කීයද හිටියේ නැහැ ඉතින්. වෙස්ප එකක ගණන් කරද්දී මේ ඔක්කොම ගණන් කරනවා. හරි. එක සැරයක් ගණන් කරනවා මේවත් ගණන් කරනවා. මේවා ඉතින් 1යි කියලා ගණන් කරන්නේ. හරි. 1යි 2යි 3යි. වෙස්ප එකක 3යි. හරිද? වෙස්ප 3යි. වෙස්ප 3යි. හරි මට කියන්න වෙස්ප එකක 3යි මෙයාගේ. හරිද? ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය එහෙනම් මොකද්ද? වෙස්ප එකක 3යි කියන්නේ ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය මොකද්ද? කොහොමත් තලීය ත්‍රිකෝණාකාරයි. වෙනස් වෙන්නේ නැහැ. වෙස්ප එකක ගාන 3යි නම් තලීය ත්‍රිකෝණාකාර තමයි. හැඩය. අන්න හැඩය බලන්න. දැන් වගුව බලන්න ඕනේ මේ බලන්න. වෙස්ප එකක 3යි. ඒ කියන්නේ මුළු ඉලෙක්ට්‍රෝන යුගල ගණන 3යි. හරිද? ඒ තුනෙන් දෙකක් බන්ධන එකක් එකසර දෙකක් බන්ධන එකක් එකසර එහෙනම් හැඩය වෙන්නේ මොකද්ද මට බලන්න කියන්න බලන්න නිතිනි කියන්න බලන්න හැඩය වෙන්නේ මොකද්ද එහෙනම් වගුවෙන් බලන්න කෝනිකයි හැඩය කෝනිකයි ඈ තේරුණාද හරි මේකත් ලියා ගන්න SO2 හැඩය කෝනික හරි දැන් ඔයගලන්ට මම දැන් දැනට ටික ටික සමහරක් කට්ටියට තේරෙන්නේ නැතුව ඇති අද ඉවර වෙද්දි කොහොම හරි ඔයගලන්ට මේ ඕන එකක් පුළුවන් විභාග ප්‍රශ්නෙත් කරගන්න පුළුවන් මට්ටමකට මම කරනවා හරි හරි ඊළඟ එක චතුස්තලීය ලියා ගන්න ඊළඟ එක චතුස්තලීය චතුස්තලීය හරි චතුස්තලීය පළවෙනි එක මේ තියෙන්නේ මීතේන් හරිද මේ තියෙන්නේ මීතේන් මෙයා ඉතින් ඉන්නේ මෙයාගේ හරිද ඔන්න ඔහොම තමයි 4 දෙනෙක් ඉන්නේ හරිද ඔන්න ඔහොම තමයි 4 දෙනෙක් ඉන්නේ මට කියන්න මධ්‍ය පරමාණු වටා වෙස්ප එකක මෙයාගේ කීයක් තියෙනවද කියන්න බලන්න පුලිනි 4යි. හරි. වෙස්ප එකක 4යි. එහෙනම් ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය කියන්න බලන්න මට පුලිනි කියන්නේ. චතුස්තලීයයි. ඔව් 4යි නම් කොහොමද චතුස්තලීයයිනේ. හරි. මේ බලන්න. වෙස්ප එකක 4යි. 4ම බන්ධන නෙමෙයි. 4ම බන්ධන. එහෙනම් හැඩය කියන්න බලන්න පුලිනි.
චතුස්තලයේ. ඔව් හැඩය වෙනස් වෙන්නේ නැහැ. හරි. චතුස්තලියම තමයි හැඩය. අපිට මේක මෙහෙම මම මේ ඇන්දේ ලේසි විදිහට සාමාන්‍යයෙන් චතුස්තලිය කියන එක මම අද පෙන්නන්නම්. මෙන්න මෙහෙම අඳින්නේ. හරි. අඳින්න නම් එන්නේ නැහැ. ඔන්න ඔහොම තමයි චතුස්තලයක් කියන එක. ඔන්න ඔහොම තමයි චතුස්තලයක් කියන එක තියෙන්නේ. එතකොට මෙතන කාබන් ඉන්නවා. ඔන්න ඔතන තමයි හයිඩ්‍රජන්. මේ අනිත් හයිඩ්‍රජන් මෙන්න මෙතන මම වෙන පාටකින් අඳින්නම්. මේ එක හයිඩ්‍රජන් කෙනෙක් මෙතන, එක්කෙනෙක් මෙතන, අනිත් එක්කෙනා මෙතන, අනිත් එක්කෙනා මෙන්න මෙතන. ඔය වගේ 3D ස්ට්‍රක්චර් එකක් තමයි එන්නේ. චිත්‍ර පුළුවන් ඇතිනේ. මෙන්න මෙහෙම එකක් තමයි එන්නේ. හරි. දැන් මේ කටපාඩම් කරන්නේ නැහැ මේවා. හරි. ඇන්දා මේක දිහා බැලුවා. බලලා තමයි කියන්නේ. හරි. මේක මකන්නද? හරි. ඊළඟ එක ඇමෝනියා. හරි. හරි මේ බලන්න. ඇමෝනියා. මේ මම කියන දැන් අපි එක එක හැඩ ලියන නිසා ඔයගොල්ලෝ මේ මාතෘකාව කපලා දාන්න. අපි දැන් රේඛීය කියලා ලියවනේ උඩින්ම. ඊට පස්සේ තලිය ත්‍රිකෝණාකාර ලියවනේ. දැන් චතුස්තලියනේ. මේ මාතෘකා ටික කපලා දාන්න. හරි අපි නිකන් ලියාගෙන යමු උදාහරණ. ඇමෝනියා. ඇමෝනියා වල ලුයිස් ටියුවේ වෙන්න මෙහෙමයි. හරිද? මෙන්න මෙහෙම ලුයිස් ටියුව එකක් තමයි තියෙන්නේ. ඇඳලා බලන්නකෝ අපි ලුයිස් ටියුව ඇඳලානේ. හරි. මට කියන්න ඔනෙලි මෙතන වෙස්පේ එකක කීයද? 4යි. 4යි. වෙස්පේ එකක 4යි. එහෙනම් ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය මොකක්ද ඔනෙලි? චතුස්තලීය. චතුස්තලීයම තමයි. ඔනෙලිම කියන්න ඒ වෙස්පේ එකක 4ෙන් බන්ධන කීයක් තියනවද? එකසර කීයක් තියනවද? ඔනෙලි බන්ධන කීයක් තියනවද? එකසර කීයක් තියනවද? වෙස්පේ එකක 4ෙන්. එකසර එකයි නේද? එකසර එකයි. එකයිනේ. බන්ධන 3යි. බන්ධන 3යි. හරි. එහෙනම් හැඩය මට කියන්න බලන්න ඔනෙලි වගුවෙන් බලලා. ත්‍රිකෝණාකාර පිරමීඩ. ත්‍රිකෝණාකාර පිරමිඩීයයි. හරි. ලියන්න. හැඩය ත්‍රිකෝණාකාර පිරමිඩීයයි. මම ඔය රූප පෙන්නන්නම්. හරි. රූප පෙන්නන්නම්. ත්‍රිකෝණාකාර පිරමිඩීයයි. ඒ කියන්නේ කොහොමද වෙන්නේ? මෙන්න මෙහෙම ත්‍රිකෝණයක් වගේ එකක් තියෙනවා. හරිද? ත්‍රිකෝණයක් වගේ එකක් තියෙනවා. එතකොට ත්‍රිකෝණාකාර පිරමිඩියයි කියන්නේ මෙන්න මෙහෙම. එක්කෙනෙක් ඉන්නවා මෙන්න මෙහෙම පිරමිඩයක ආකාරයට තමයි හයිට් ටික ඉන්නේ මෙන්න මෙහෙම. ඔය පේනනේ පිරමිඩයක ආකාරය. මේ උඩ එක්කෙනෙක් ඉන්නවා ඊට තුන් දෙනා මෙහෙම. හයිඩ්‍රජන් තුන් දෙනා ඉන්නේ මෙන්න මෙතන. මෙතන තමයි නයිට්‍රජන් ඉන්නේ. හරිද? ඔතන තමයි නයිට්‍රජන් ඉන්නේ. හරි? ඔන්න ඔහොම. උඩින් තමයි එකසර පිරමීඩයක් වගේ. හරි. ත්‍රිකෝණාකාර පිරමීඩය තමයි හැඩය. ලියාගන්න. ඔය හැම එකකටම උදාහරණ අපි මේ කතා කරන්නේ. ඊළඟට ජල අණුව. මේක මකන්නද? මේක මකන්නද? මම වීඩියෝ එක දානවා වීඩියෝ එකෙන් බලා ගන්න එන්නොත්. ඊළඟට ජල අණුව. මේකට උත්තර දෙන්නේ සමෝධි. සමෝධි කියන්නේ මෙතන වෙස්පේ එකක කීයක් තියෙනවද? 4යි. එහෙනම් ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය මොකද්ද? හතරයි නේද? මොකද්ද? චතුස්තලීය. චතුස්තලීය. හරි. මේක ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය චතුස්තලීය. හරි. හැඩය හැඩය බලමු. සමෝධි මට කියන්න මෙතන 4ෙන් බන්ධන යුගල් කීයද එකසර කීයද? බන්ධන 2යි එකසර 2යි. එහෙනම් හැඩය මට කියන්න බලන්න සමෝධි. කෝණික. හැඩය කෝණිකයි. මේ කෝණික හැඩයට තමයි මේක ඇඳලා තියෙන්නේ. හරි. සමහරක් කට්ටිය මේ කෝණික හැඩයටම කියන තව නමක් තමයි V හැඩය කියලා කියනවා. හරි. V හැඩය කියලා කියනවා. විභාගෙදී ඒකටත් ලකුණු දීලා තිබ්බා. හරි. ඔය කෝණික ඒවා අහපු කාලේ
කෝණිකයි කියපු කට්ටියටත් ලකුණු දුන්නා v හැඩය කියලා තිබ්බ කට්ටියටත් ලකුණු දුන්නා. හරි. v හැඩය කියලාත් සමහරු කියනවා. මේ ප්‍රශ්නයක් නැහැ. මේ v හැඩයක්නේ. හරි. එහෙනම් දැක්කනේ. එක මුළු යුගල් ගණන 4යි. එහෙනම් ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය කොහොමද චතුස්තලීයයි. බලන්න ඒ යුගල් හතරෙන් බන්ධන දෙකයි එකසර දෙකයි. එහෙනම් හැඩය මොකද්ද? කෝණිකයි. හරි. ඊළඟ එක. හරිද? ඊළඟ එක. PCl5. උදාහරණය PCl5. PCl5. හරි. PCl5. හරි. ඒක කොහොමද ඉන්නේ? එන්න මෙහෙම තමයි ඉන්නේ. හරි. PCl5 කොහොමද අඳින්නේ? මෙහෙම අඳින්නම්කෝ. ඔන්න ඔහොම. PCl5. හරිද? PCl5. මට කියන්න අපූර්ව වෙස්ප යුගල් කීයද මෙතන? 5යි. 5යි. එහෙනම් ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය මොකද්ද? ත්‍රියානති ද්විපිරමීඩාකාර. සිංහල කියවන්නත් අමාරුයි නේද? ත්‍රියානති ද්විපිරමීඩාකාරයි. හරි. මට කියන්න අපූර්ව මේ ඉලෙක්ට්‍රෝන යුගල් පහෙන් නැත්නම් වෙස්ප යුගල් පහෙන් බන්ධන කීයද එකසර කීයද? බන්ධන 5යි එකසර නැහැ. එහෙනම් මොකද්ද හැඩය? ත්‍රියානති ද්විපිරමීඩාකාර. ඒකම තමයි. හරි හැඩය වෙනස් වෙන්නේ නැහැ. ත්‍රියානති ද්විපිරමීඩ මේකේ තව ඉලෙක්ට්‍රෝන තියෙනවා වටේට දාගන්න ඈ. ලුයිස් කිව්වා හරියම ඔයගොල්ලෝ අඳගන්න. මෙන්න මෙහෙම ඉලෙක්ට්‍රෝන තියෙනවා හරි. ලුයිස් කිව්වා දැන් හදන්න ඉන්න යන්නේ නැහැ. හරි. පැහැදිලිනේ? ඊළඟ එක. හරි. SCl4 පාඩට උත්තර දෙන්න මිනිස්සුනේ ඔක්කොගම ඇහුවනේ. SCl4. හරි. SCl4. එතකොට මේකට ඇන්දොත් එහෙම හරිද? එහෙනම් මෙහෙම තමයි ඇඳගන්න වෙන්නේ. ඔන්න ඔහොම තමයි ඇඳගන්න වෙන්නේ. හරිද? SCl4 කියන එක කරනවා ඔන්න ඔහොම තමයි ඇඳගන්න වෙන්නේ. මෙතන එකසර සුබලක් හරි. ඒක තමයි මම මෙහෙම දැම්මේ. ඒක කාක්ෂික ගැන ගන්නකොම ගන්නවා. හරි. ඔන්න SCl4. ඔන්න ඔහොම එකක් තමයි එන්නේ. හරිද? මේ වගේ ඉතින් ඉලෙක්ට්‍රෝන තියෙනවා දාගන්න ඈ. ඉලෙක්ට්‍රෝන තියෙනවා ඒවා පස්සේ දාගන්න. නිතින් කියන්නේ මෙතන වෙස්ප යුගල් කීයද? හතරයි. හා? වෙස්ප යුගල් කීයද නිතිනේ? හතරයි. හතරයි මට පෙන්නන්නකො හතර කොහොමද කියලා? මේක හරිද මේක හරිද? කොහොමද ඉතින් උත්තර දෙන්නකො? නෑ කැඩි කැඩි ඇහුවා. මේ වෙස්ප යුගල් කීයද කියන්නකො මේක වටේට දැන්? හතරයි. එතකොට දැන් මේ ගණන් මේක එකක් නේද? ඔව්. මේක එකක් දෙකයි මේක එකක් තුනයි මේක එකක් හතරයි. එතකොටයි මේක ඒක එක සර ඔව් නෙවෙයිද? එකසර තමයි මං කිව්වේ වෙස්ප යුගල් ගණන් කරද්දී ඔක්කොම ගණන් කරන්න වටේට ඉන්නේ ඒවා. හරි වෙස්ප යුගල් කියපම ඔක්කොම ගණන් කරනවා. එහෙනම් වෙස්ප යුගල් 5යි. හරිද? වෙස්ප යුගල් කියපම එකසරත් ගණන් කරනවා. හරි වෙස්ප යුගල් 5යි. මට කියන්න එහෙනම් මේකේ ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය මොකක්ද නිතිනේ?
ඉලෙක්ට්‍රෝන යුගල් ජ්‍යාමිතිය මොකද්ද? ත්‍රියානති ද්විපිරමීඩාකාර. ත්‍රියානත ද්විපිරමීඩාකාර තමයි ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය. හරි මට නිදිනි කියන්න. බන්ධන යුගල් කීයද? එකසර යුගල් කීයද? බන්ධන 4 එකසර 1. අන්න එහෙනම් හැඩය මොකද්ද? C මොකද්ද? සීසෝ හැඩය. සීසෝ හැඩය. මේකේ හැඩය සීසෝ. මේකෙදි මෙන්න මෙහෙමත් පුළුවන් ඇඳලා පෙන්නන්න. හරි? මෙන්න මෙහෙම පුළුවන්. හරිද? සීසෝ එකක් වගේ. හරි? හරිද? ඔන්න ඔහොමත් පුළුවන් ඇඳලා පෙන්නන්න. සීසෝ හැඩය. සීසෝ හැඩය කියන්නේ ඔන්න ඔහොම එකක්. හරි? මේකට අපි විකෘති සීසෝ අනම්මනම් කියනවා. ඒවා මම පස්සේ කියන්නම්. හරි? මේ සීසෝ හැඩය කියන එක මේ විකෘති සීසෝ. හරිද? විකෘති චතුස්තලීය. අන්න එහෙමනම් වලිනුත් මේක හඳුන්වනවා. ඒවා මම පස්සේ කියන්නම්. හරි? දැම්ම ඕනේ නැහැ. දැන් මේ පළවෙනි උදාහරණ සෙට් එකනේ යන්නේ. ඊළඟ එක. ICL3. උදාහරණය ICL3. උදාහරණය ICL3. හරි? හරි. මම නිකමට දෙන්නම් ඔයගලන්ට මේක. හරි ඉක්මනට අදින්න බලන්න මේක ලුයිස් සිව් එක. මේ සැකිල්ල මෙහෙම කියලා හිතන්න ලුයිස් සිව් යන්නේ. ඉක්මනට අදින්න ICL3 වලට. ලුයිස් සිව් ඉක්මනට අදින්න. ඇඳලා ඉවරලා රේස් හෑන්ඩ් කරන්න. මේ ICL3 වල ලුයිස් සිව් යනවා රේස් හෑන්ඩ් කරන්න ඉක්මනට. සර් I කියන්නේ මොන කාණ්ඩෙද? හත්වෙනි කාණ්ඩේ. I කියන්නේ හේලයිඩ. ක්ලෝරින්, ක්ලෝරින්, බ්‍රෝමින්, අයඩීන්. බ්‍රෝමින්ට පල්ලෙන් තියෙන අයඩීන්. හේලයිඩ. හත්වෙනි කාණ්ඩේ. ඉක්මනට අදින්න බලන්න. මේකට උත්තර දෙන්න ඕනේ කුලිනි. ඉවර වෙලා රේස් හෑන්ඩ් කරන්න. හරි චමෝදි හරි අපූර්ව හරි. ඔක ලියන ගමන් අහගන්න. විභාගෙට මේක 100ට 100ක් ෂුවර් අනිවාර්ය ප්‍රශ්නයක්නේ. විභාගෙට මේක 100ට 100ක් ෂුවර් අනිවාර්ය ප්‍රශ්නයක්. එතකොට ඔයාලට මේ විභාගෙදී මම දැනට මම හිතන විදිහට ලේසි මේක. මම විභාග ප්‍රශ්නයක් ඔයගලන්ට පෙන්නන්න. ඔයගලන්ට ගණන් කරලා උත්තර ලියන්න. හරි ක්‍රම තියෙනවා. හරි මම ඒක විභාග ප්‍රශ්න කරලා දෙන්න මේක මාර ලේසි ප්‍රශ්නයක්. හරි ඔක්කොටම මෙතන ඉන්න ඔක්කොටම මේක ලකුණු ගන්න පට්ටම ලේසි. හරි කියන්නේ කෙමිස්ට්‍රි දැනගන්න ඕනේ නැහැ. කෙමිස්ට්‍රි දැනගන්න ඕනේ නැහැ. හරි පුළුවන්. හරි කුලිනි මට කියන්න මේකේ කොහොමද එන්නේ කියලා දාගන්න ඕනේ ඉතින්. ලුයිස් ලියුවේ. ක්ලෝරින් වලට එකසර ඉලෙක්ට්‍රෝන දාගෙන අයඩීන් වලට එකසර ඉලෙක්ට්‍රෝන යුගල දෙකක් දාන්න. මෙහෙම එකක් දෙන්නේ ලක්ෂිත. ඔව් සර්. හරි මට කියන්න අර මෙහෙම එකක් තමයි එන්නේ. මට කියන්න කුලිනි මේකේ වෙස්ප යුගල් කීයද? 5යි. එහෙනම් ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය මොකද්ද? කුලිනි කියන්නේ උත්තරය. ත්‍රියානති ද්විපිරමීඩාකාරයි. ත්‍රියානත ද්විපිරමීඩාකාරයි තමයි මේක. හරි මට කියන්න කුලිනි මේ උත්තර දෙන්නේ. හරි වෙස්ප යුගල් පහෙන් බන්ධන කීයද? එකසර කීයද? බන්ධන 3යි එකසර 2යි. එහෙනම් මොකද්ද හැඩය? T හැඩය. මේක හැඩය T. මේ පේනවනේ T හැඩය තමයි මේ තියෙන්නේ මේ T. T ඉංග්‍රීසි T. T හැඩය තමයි ඔය. හරිනේ. වෙස්ප යුගල් 5යි.
ඒ කියන්නේ ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය ත්‍රියාන්විත ද්විපිරමිඩාකාරයි හැඩය නම් T හැඩය. හරි. ඊළඟට උත්තර දෙන්නේ සමෝධි. හරි. ඊළඟට උත්තර දෙන්නේ සමෝධි. මම මේවා ඇඳවලා ඉවරලා පෙන්නන්න විභාගේ ප්‍රශ්නේ කොච්චර ලේසිද කියලා. හරි. සමෝධිට එන්නේ මෙන්න මේක. මේක විශේෂ අවස්ථාවක්. ඒ දන්නවද මේ? මං කිව්වේ මේ ඉන්නේ කවුද? Xenon. Xenon කියන්නේ 8 වෙනි කාණ්ඩෙක් කෙනෙක්. O level කාලේ ඉගෙන ගත්ත නේද? 8 වෙනි කාණ්ඩේ කට්ටිය හදන්නේ නැහැ. රක්ෂිත අතපල්ලයට දාන්න. හරි. O level කාලේ ඉගෙන ගත්ත නේද මේගොල්ලෝ මේ බන්ධන හදන්නේ නැහැ කියලා. මේ 8 වෙනි කාණ්ඩෙක් කෙනෙක්. අවසාන කවචය ඔක්කොම ඉලෙක්ට්‍රෝන සම්පූර්ණ වෙලා තියෙනවා. ඒත් මේ බන්ධන හදලා තියෙනවා. 8 වෙනි කාණ්ඩේ කට්ටිය ඔක්සිජන් ෆ්ලෝරින් වගේ කට්ටියත් එක්ක තමයි බන්ධන හදන්නේ. හරි. හරි. මෙන්න මේකේ සැකිලි ව්‍යුහය මම දෙන්නම්. හරිද? මෙන්න මෙහෙම එකක් කියලා හිතමුකෝ. සැකිලි ව්‍යුහය මම දෙන්නම්. හරි. ඔන්නෝ තමයි සැකිලි. හරි. අඳින්න බලන්න ලුයිස් ව්‍යුහය. ලුයිස් ව්‍යුහය ඇඳලා ඉවරලා රේස් හෑන්ඩ් කරන්න ඉක්මනට. ලේසි ඈ. මෙයා 8 වෙනි කාණ්ඩෙක් කෙනෙක්, මෙයා 7 වෙනි කාණ්ඩෙක් කෙනෙක්. සමෝධි උත්තර දෙන්න ඕනේ මේ මුළු ඔක්කොම. ඔක්කොමලා හැබැයි රේස් හෑන්ඩ් කරන්න. පොඩිනේ මේවා තේරෙනවද හොඳට? ඔව් සර්. ප්‍රශ්නයක් නැහැ නේ. නිතිලියට තේරෙනවද හොඳට? ලේසි මේක අඳින්න ඉක්මනට අඳින්න පූර්ව සහ සමෝදි ඔනෙලි තුන්දෙනාම අපූර්ව අතීස්ව බොරුවට දන්නේ නැහැ. දැන් සමෝදිගෙන් අහන්නේ ඉක්මනට අතීස්ව. හරි. ඔනෙලි හරිද? හරි. හරි. මට කියන්න මේකේ කොහොමද දාගන්න වෙන්නේ කියලා කියන්නේ සමෝදි? මොනවද දාගන්න වෙන්නේ? F වලට එකසර 3 ගන්න. හරි. ඊට පස්සේ එතනට X වලට එකසර 3ක්. 3ක්. හරි. ඔන්න ඔහමනේ එකසර 3ක් වෙනවනේ. හරිනේ ඔක්කොගේම. හරි මට සමෝදි කියන්නේ මේක වෙස්පේ උගල් කීයද? වෙස්ප කීයද මේකේ? 5යි. වෙස්ප 5යි කියන්නේ ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය මොකක්ද? ත්‍රියානත ද්විපිරමීඩක්. ත්‍රියානත ද්විපිරමිඩාකාර. ඒකෙදි හැමතිස්සෙම වෙනස් වෙන්නේ නැහැ නේ. 5යි නම් ත්‍රියානත ද්විපිරමිඩාකාරයි තමයි. අපි දැන් හැඩය ගන්න එපයි. මට සමෝදි කියන්නේ බන්ධන කීයද එකසර කීයද? බන්ධන 2යි එකසර 3යි. එහෙනම් හැඩය මොකද්ද? රේඛීය. රේඛීය තමයි මේකෙත් හැඩය. මතක තියාගන්න මේක මෙහෙම තමයි ඉන්නේ. මේ කෝණය අංශක 180යි. හරි. රේඛීයයි. කෝණය අංශක 180යි. එකසර ඉලෙක්ට්‍රෝන යුගල් ගුණ මෙන්න මෙහෙම තමයි තියෙන්නේ. මේ තියෙන්නේ. ඒවා එකම තලයේ තියෙන්නේ. අරක රේඛීයයි. මේක මම 3D ඇනිමේෂන් වගේක් තියෙනවා ඔයගලන්ට අද පෙන්නන්න. හරි. හරිනේ මේක? ඊළඟ එක උත්තර දෙන්නේ ඔනෙලි. ඊළඟ එකට උත්තර දෙන්නේ ඔනෙලි. හරිද? ඊළඟ එක ඇවිල්ලා SF6. හරි. අඳින්න බලන්න. ඇඳලා ඉවරලා රේස් හෑන්ඩ් කරන්න. අඳින්න බලන්න ලුයිස් ව්‍යු ඉක්මනට SF6. දැන් ලුයිස් ව්‍යු ඉක්මනට අඳ ගන්න පුළුවන් වෙන්න ඕනේ. හරි ඔක්කොම ප්‍රැක්ටිස් කරවලා තියෙන්න. ඕන එකට අඳ ගන්න පුළුවන් වෙන්න ඕනේ. මම අර දෙන වර්ක් බුක් එකේ ගොඩක් තියෙනවා අඳින්න. හරි. අඳලා ඉවරලා රේස් හෑන්ඩ් කරන්න.
මේක ලේසි මේක අඳින්න. අඳින්න. අපූර්ව මට කියන්නේ මේකේ දිත්ත බන්ධන යදවනද නැද්ද? ඇන්ද නෑ. ඇන්දේ නැද්ද? ඒ දිත්ත බන්ධන නෑ. ආ දිත්ත බන්ධන නැහැ. හරි. ඔනෙලි හරිද? නෑ නේ තාම. එක සැර 3යි කොහටද? එක F එකට 3 ගානේ. ආ හරි. මෙන්න මෙහෙම එනවනේ 3 ගාන එනවා. හරි. එතරයි නේද? ඔව්. හරි. මේක වෙස්ප යුගල් කීයද ඔනෙලි? 6යි. 6යි. හරි. එහෙනම් ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය මොකක්ද? අෂ්ටතලීය. අෂ්ටතලීය. මට කියන්න ඒ 6න් කීයක් බන්ධනද කීයක් එකසරද? මේ 6න් කීයක් බන්ධනද කීයක් එකසරද? ඔනෙලි කියන්න බලන්න. ඔනෙලිට ඒක තේරුන්නේ නැද්ද ඔනෙලි? තේරුණා. ඒකේ එක සැර ගන්නේ නෑ මැද එක විතරයි ඈ වටේ වදාලා නෑ මැද විතරයි මැද විතරයි. එක සැර නෑ. එක සැර යුගල් නෑ බන්ධන යුගල් තමයි 6ම නේ. එහෙනම් හැඩය මොකද්ද? හැඩය කියන්නේ අෂ්ටතලීය. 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 අෂ්ටතලීයම තමයි. හරි එක සැර නෑනේ. මේ මැද එක විතරයි සලකන්නේ මේ වටේව සලකන්නේ නෑ. හරි මධ්‍ය පරමාණු වටා විතරයි. හරිනේ ඊළඟට උත්තර දෙන්නේ ලක්ෂිත. ඊළඟට උත්තර දෙන්නේ ලක්ෂිත. මෙන්න මේක. XCF4 ඉක්මනට දෙන්න. සමෝධි මේකේ දිත්ත බන්ධන එනවද නැද්ද? සමෝධි දිත්ත බන්ධන ආවද නැද්ද? අන්න අතපල්ලයට දැම්මා. සමෝධි මට කියන්න බලන්න දැන් ඇඳලා ඉවර නම් මේකේ දිත්ත බන්ධන එනවද නැද්ද? ඇඳලා ඉවර නැස්ස කලින් එක අයින් කරන්න බැරි. ආ හරි. මං හිතුවා ආපු ගමන් අතපල්ලයට දැම්මද කියලා. අනිත් කට්ටිය ඉක්මන් කරන්න ලක්ෂිත හරිනේ. ලක්ෂිත මම මේ කියන්න එන්නේ කොහොමද කියලා? වෙස්ප 6යි. හරි මට මේක ඉස්සලා කියන්න මේ ලුයිස් සිව්වේ කියන්නේ. ෆ්ලෝරින් හැම එකටම එක සැර ඉලෙක්ට්‍රෝන 3 ගන්න. හරි. ඊට පස්සේ සෙනොන් වලට එක සැර ඉලෙක්ට්‍රෝන 2ක් තියෙනවා. උගල් දෙනවා. හරි. මට කියන්න වෙස්ප කීයද? 6යි. හරි. එහෙනම් ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය මොකද්ද? අෂ්ටතලීය. මට කියන්න ඒ 6න් බන්ධන කීයද එකසර කීයද? බන්ධන 4යි එක සැර 2යි. එහෙනම් හැඩය මොකද්ද? තලිය සමචතුරස්‍රාකාර. තලීය සමචතුරස්‍රාකාරයි. අර වගුවේ තියෙනවා ඈ හැඩය චලීය මේවා ඔයගලන්ට දැන් උහුරු වුණාට වගුව බලලා කිව්වට හරිද? මතක තියාගන්න. සාමාන්‍යයෙන් විභාගෙට දැන් ඔය ඔක්කොම මතක තියාගන්න අමාරුයිනේ. ඕගොල්ලන්ගෙන් අහන්නේ ලේසියව විතරයි. හරි. ඔය තලිය සමචතුරස්‍රාකාර සීසෝ හැඩයම අහන අඩුයි සෑහෙන. හරි අඩුයි මම ඒවා කියන්න. හරි. මේක හරිනේ.
ඊළඟ එකට උත්තර දෙන්නේ අපූර්ව නෙමෙයි පුලිනි. සර් පොඩ්ඩක් ඉන්න. ආ. කන්න එපා. හරි. ඊළඟ එකට උත්තර දෙන්නේ පුලිනි. හරි. මෙන්න මේක තමයි සංයෝගය. XEOFO. හරි. මොනලි හරිද? ඔකට අඳින්න බලන්න මෙන්න මෙහෙම එකක් හරි. පුලිනි තමයි උත්තර දෙන්න ඕනේ. සැකිල්ල දෙන්න. ඔන්නෝම. ඔනෙලි ඇඳලා ඉවරනම කියන්නේ මේක මකන්න. හරි. මේකත් ඇඳලා ඉවරලා රේස් හෑන්ඩ් කරන්න. ඊළඟ දවසේ කතා කරනවා මුහුම්කරණය කියලා මාතෘකාවක්. හරි. මුහුම්කරණය. කත් ලේසි. ෂෝට් මෙතඩ් හරි ෂෝට් කට් තියනවා කරන්න ඕන තරම්. ඇඳලා ඉවරලා රේස් හෑන්ඩ් කරන්න මේක. සකිල්ල දෙන්න. සැකිල්ල මෙහෙම. XC ඔහම මෙතන ඉන්න 6 දෙනාටම බන්ධන පාඩම සුපිරි ලේසි වෙන්න ඕනේ කිසි ප්‍රශ්නයක් බැරි වෙන්න බෑ හරි පළවෙනි පාඩෙමුත් එහෙමයි අපි කරලා ඉවර එක අමතක කරන්න එපා ඒකත් ඕන එහෙම හැම පාඩමක්ම පුළුවන් කරගත්තාම පේපර් එක ලේසි ඉතින් හරි මහලු අමාරු ප්‍රශ්න අහන්න බෑනේ එහෙම කොහොමද ඒකක් ගන්නවා කියන එක එච්චර ලොකු දෙයක් නෙමෙයි ඉතින් හරි පුළුවන් තරම් පේපර්ස් කරන්න ඕන දැන් තේරෙනවනේ ගොඩක් කට්ටියට A level result අඩු වෙන්න හේතුව ඒකයි. හරි. සබ්ජෙක්ට් තුනම එහෙමයි. ඔයාලට දැනට ඔය සබ්ජෙක්ට් තුනෙන් කෙමිස්ට්‍රි විතරක් නෙමෙයි මම කියන්නේ. බයෝ හරි ෆිසික්ස් හරි. මැත්ස් උනත් කමක් නැහැ. හරි. මැත්ස් උත් මම කියලා දෙන්නම් කියන එක නෙමෙයි මම කියන්නේ. මැත්ස් වල නම් වැඩ කරන්න ඕන විදිහ මම එහෙම දන්නේ නැහැ ඇත්තටම. බයෝ හරි ෆිසික්ස් හරි විශේෂයෙන් බයෝ වල නම් දැනට ඕගලන්ට ප්‍රශ්න එන්න විදියක් නැහැ. ඒ මොකේ හරි ඕගලන්ට අමාරු දෙයක් තියෙනවා නම් මං කියන්නේ විෂය කරුණු නෙමෙයි. හරි. මං කියන්නේ පාඩම් කරන විදිය සහ ක්ලාස් වල දැන් ඕගොල්ලෝ ගොඩක් කට්ටිය ජේකබ්ස් එකගෙන යන්නේ. මම දන්නවා දැන් ওই ක්ලාස් වලට ගියාට කොච්චරවත් මමත් ගියා ජේකබ්ස් එකේ කාලයක්. හරි. ඒ ගියාට දැන් ක්ලාස් එකේ දීලා හදනවනේ ගොඩක්. ඒ හදද්දී දැන් ඕගොල්ලෝ ඒ වෙලාවට තේරුණාට ලියා ගන්නවා. ඔය ජේකබ්ස් දීලා දෙන ටියුට් එකේ එහෙම ගානක් එහෙම හදන්නකො බලන්න පුළුවන්ද කියලා. අය කියන්නේ දැන් ක්ලාස් එකේ සර් හදනවා ගාන බෝඩ් එකේ. ඒක තේරෙනවා හදන්න. හරිද? දැන් ඔයගලන්ට දීලා තියෙන ටියුට් එකේ බලන්නකෝ තියෙන ගණන් එහෙම හදන්නේ කොහොමද කියලා. ඔය අමාරු වෙනවා හරි. ඒ කියන්නේ ඔයගලන්ට ඇප්ලයි කරන්න තේරෙන්නේ නැහැ කොච්චර කියලා දුන්නා. ඇප්ලයි කරගන්න තමයි දැනගන්න ඕනේ ෆිසික්ස් වල. එහෙම මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් ෆිසික්ස් හරි දැනට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් මම අහන්න හරිද ගෲප් එකේ අහන්න එපා ප්‍රයිවට් මැසේජ් එකක් දාලා අහන්න මම කියන්නම් ෆිසික්ස් වලට මොකද්ද කරන්න ඕනේ කියලා. දැම්ම ඉඳලා මේ වැඩේ අල්ලගත්තේ නැත්තම් එක්ස්පීරියන්ස් එකෙන් කියන්නේ හරි. දැම්ම ඉඳලා මේ වැඩේ අල්ලගත්තේ නැත්තම් කෙලවෙනවාම තමයි. අනිවාර්යෙන් කෙලවෙනවා හරි. පස්සේ තව ටිකක් කල් ගියාට පස්සේ ඔය ෆිසික්ස් මුල් පාඩම් ටික ආයෙ ක්ලාස් වල කරන්නෙත් නැහැ අල්ලගන්න බෑ. මොකද ඉස්සරහට එන පාඩම් ෆිසික්ස් වල හැම ඊට වඩා අමාරුයි. කෙමිස්ට්‍රිත් එහෙම තමයි හරි. මුල් පාඩම් ටික හොඳට අල්ලගන්න. මුල් පාඩම් ටික හොඳට අල්ලගෙන වැඩ ටික කරගෙන යන්න පුළුවන් වුණාම ඉතුරු පාඩම් කොච්චර අමාරු වුණත් ප්‍රශ්නයක් නැහැ කරගන්න පුළුවන්. හරි. ඒක නිසා ඔය මෙතන ඉන්න ඔක්කොම කියන්නේ ෆිසික්ස් වල මොනවා හරි අමාරු එකක් තියෙනවා නම් කෙමිස්ට්‍රි වල නම් දැනට අමාරු දේවල් නැහැ ඔයගලන්ට උගන්නලා. ඒනට ෆිසික්ස් වල මම හිතන්නේ දැනට ඔය ලක්ෂිත මිනුම් උපකරණ එහෙම කරා දෙවෙනි පාඩම. ඔව් සර්. ඉවරයි. මොකද්ද උපකරණේ කරන්නේ දැන්? උපකරණ 4 ඉවරයි. ඒ කියන්නේ චලන නික්ෂයත් කරා. ඔව්. හරි. ඔය චලන නික්ෂයෙන් එහෙම බලන්නකෝ චලන නික්ෂයෙම දැන් ඔයගලන්ට ඔය වර්නියර් කැලිපරය මයික්‍රෝමීටර ස්ක්‍රූප් වාමානයයි චලන වර්නියර් කැලිපරයයි මයික්‍රෝමීටර එකයි ගෝලමානයයි චලන නික්ෂයෙන් තියෙන ඔය හතරනේ තියෙන ලක්ෂිත තාම ඔව් සර්. ඔය හතරෙන් බලන්න ඔය චලන නික්ෂයම සමහරක් ගණන් හදන්න අමාරුයි
ඒක නිසා පුළුවන් තරම් ඇප්ලිකේෂන් කරන්න. ඔය ටියුට් වල සර්ලගේ ටියුට් වල ඕන තරම් තියෙනවානේ ප්‍රශ්න. හරි. මේකට උත්තර දෙනවා කිය කවුද? පොලිනි. මේක ලුයිස් වීව වෙන විදිහ කියන්නේ. ෆෙනෝන් වලට ද්විත්ව බන්ධනයක් එනවා ඔක්සිජන් ගාවින්. හරි. සෙනෝන් වලට එකසර ඉලෙක්ට්‍රෝන යුගලකුත් එනවා. හරි. ඊට පස්සේ ෆ්ලුවරින් වලට ඉතුරු එකසර ඉලෙක්ට්‍රෝන යුගල් 3 ගන්න එනවා. ලක්ෂිත මෙහෙම එකක් දාවේ. සර් ඒක වැරදුනා පොඩ් මං අය අදිනවා. ඔනෙලි මෙහෙම එකක් දාවේ. ඔනෙලි මෙහෙම එකක් දාවේ. ඔව්. හරි. මට මොකද පොලිනිය හැවේ? ඔක්සිජන් වලට ඉතුරු ඉලෙක්ට්‍රෝන හරි මෙතන. හරි. මේ මට කියන්න වෙස්ප කීයද? 6යි. 1 2 3 4 5 6යි ඈ. එහෙම තමයි ගණන් කරන්නේ නිතිනි. එතන දිත්ත බන්ධනයක් තිබ්බට එක එකයි කියලා ගන්න. 1 2 3 4 5 6යි. මට කියන්න එහෙනම් ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය මොකද්ද? අෂ්ටතමිය. මට කියන්න එහෙනම් ඒ 6න් කීයක් බන්ධනද කීයක් එකසරද? බන්ධන 5යි එකසර 1යි. එහෙනම් මොකද්ද 60? සමචතුරස්‍රාකාර පිරමීඩ. සමචතුරස්‍රාකාර පිරමීඩය. වගුවේ තියෙනවා දීලා සමචතුරස්‍රාකාර පිරමීඩය. හරි. හරි. ඕකේ මෙහෙම තියෙන්නේ හරි. සාමාන්‍යයෙන් මේ බලන්නකො මෙහෙම තියෙන්නේ. මේ XC කියන එක්කනට වටේ F4 දෙනෙක් ඉන්නවනේ. ඒ 4 දෙනා මේ බෝඩ් එක තියෙන තලයේ තියෙන කියලා ඔයගොල්ලෝ හිතන්නකො. බෝඩ් එක තියෙන තලයේ තියෙන්නේ. ඒ කියන්නේ දැන් මං හිතන්නකො මෙන්න මෙහෙම පොතක් ගත්තොත් මේ දැන් මේ පොතක් කියලා හිතන්නකො. මේ පොත තියෙන තලයේ මේ පොතේ මැද තමයි ඉන්නේ XC. මෙතන තමයි ඉන්නේ මෙයා. හරිද? අන්නේ F ෆ්ලෝරින් 4 දෙනා ඉන්නේ මේ කොන් 4. මේ කොන් 4 තමයි ෆ්ලෝරින් 4 දෙනා ඉන්නේ. මැද ඉන්නවා xenon කොන් 4 ඉන්නවා ෆ්ලෝරින් 4 දෙනා. හරිද? ඔක්සිජන් එක්කෙනා ඉන්නේ මැදින් උඩට මෙහෙම ලම්බකව. මෙහෙම උඩට. මෙයා ඉන්නේ පල්ලෙහාට මෙහෙම ලම්බකව මෙහෙම. තේරුණානේ? එතකොට ඕකේ එන්නේ මෙන්න මෙහෙම එකක්. මෙන්න මෙහෙම තමයි හැදේ. ඔන්න ඔහොම. මේ බේරම් ඔන්න ඔහොම තමයි ඉන්නේ. මෙහෙම. ඔන්න ඔය විදිහට තමයි ඉන්නේ. තේරුණාද? හරි. ඒකත් අඳගත්තානේ. ඊට පස්සේ ඒකට උත්තර දෙන්නේ ඊට පස්සේ එක මොකද්ද බලමු. හරි. ඔච්චරයි දැනට මම උදාහරණ ලියාගෙන තියෙන්නේ ඔයගලන්ට. ඉතින් මෙහෙමයි. ඕගොල්ලෝ මෙහෙම වැඩක් කරන්න ඕනේ. ඔයාලට මතකද අපි අර ලුයිස් ෆිව්ව අඳින්න ගත්තට පස්සේ එන ගොඩක් ඇඳගෙන ගියානේ දැන් සති දෙකකට විතර පෙර. ඒ අඳිද්දි මම ඔයාලට කිව්වා කුලිනියයි අතුස්සන්ගේ ප්‍රශ්නයක්ද? හරි. නෑ අවසගුණා. හරි. මේ මම කිව්වා ඔයාලට අපි අර ලුයිස් ෆිව්ව ගොඩාක් ඇඳගෙන ආවනේ. මතකද? සංප්‍රයුක්ත ව්‍යුහය මම අඳින්න ඉස්සර වෙලා. මම කිව්වා මතකද ඒවා අඳින කාලේ අන්න එතනින් ඒ වගේ ඉඩ තියාගන්න කියලා කිව්වා මතකද රූල් කීපයක්. හරි. ලක්ෂිත වීඩියෝ එක ස්ටක් වෙලා තියෙන්නේ. ස්ටක් වෙනවා. මේ ඩයලොග් එක නම් අනේ මන්ද. තාම හරිය නැද්ද ලක්ෂිත? දැන් හරි ඊට පස්සේ මගදී ආයෙ හිටෙනවා. ආවොත් මට පොඩ්ඩක් මයික් එක ඔන් කරලා කියන්න. හරි. මම කිව්වා නේද ඔයගලන්ට අර මම කියන්න අර ලුයිස් සිව්ව ඇඳපු කාලේ මම කිව්වා නේද ඉඩ තියාගන්න කියලා හැම එකක්ම අඳිදි රූල් 3-4ක්. ඒ ඉඩ තියාගන්න කිව්වේ මේකට තමයි. දැන් ඔයාලා කරන්න ඕනේ ගෙදරදී. දැන් නෙවෙයි ගෙදරදී කරන්න ඕන වැඩේ මේකයි. ඒ ලුයිස් සිව්ව ඇඳපුවාට යන්න. ලුයිස් සිව්ව ඇඳපුවාට ගිහිල්ලා ඔයාලා ඒ වගේ ස්ථායිම ලුයිස් සිව්ව ඇඳලා තියෙනවනේ. ලුයිස් සිව්ව ඇඳපු දැනට ගිහිල්ලා ස්ථායිම ලුයිස් සිව්ව ඇඳපු තැන් තියෙනවනේ. අන්න ඒ තැන්වල. හරිද?
ස්ථායි මේක බලලා වෙස්ප කීයද එහෙනම් ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය මොකද්ද හැඩය මොකද්ද කියලා ලියන්න ඕනේ. හරිද? මට මතක විදිහට ඔයාලා අඳින්න පටන් ගත්තේ හරිද? මට මතක විදිහට ඔමින්න බලන්න. ඔයාලා අඳින්න පටන් ගත්තේ බෙරිලියම් ක්ලෝරයිඩ් වලින් තමයි ඒ කාලේ අඳින්න පටන් ගත්තේ. එතන මම ඔයගලන්ට කරලා තියෙනවා 29ක් විතර එක්සැම්පල්ස්. 29ක් විතර. ඔයාලා කරන්න ඕනේ මෙහෙමයි. හරිද? ඔයාලගේ පොතේ ඔයාලා ලියන්න. හරිද? දැන් උදාහරණයක් විතර ගත්තොත් එහෙම ඒ කාලේ මම ඔයගලන්ට දීලා තියෙනවා අඳින්න අපි ඇඳලා තියෙනවා මෙන්න මේක. අපි ඇඳලා තියෙනවා ඒ කාලේ ඇලුමිනියම් ක්ලෝරයිඩ් අපි ඇඳලා තියෙනවා ඒ කාලේ. එතකොට ඕගොල්ලෝ පොතේ ලියා ගන්න. මට කරන්න ඕන වැඩේ තමයි ඕගොල්ලෝ මෙහෙම වැඩක්. අහගන්න. ඕගොල්ලන්ගේ පොතේ ඕගොල්ලෝ ලියාගෙන වෙනම කොලයක් අරගෙන ඒ කොලේ අදාළ සංයෝගේ නම ලියලා හරිද? මම දුන්න උදාහරණ ඔක්කොම හරි. ඒ කොලේ අදාළ සංයෝගේ නම ලියලා ඉස්සරහෙන් වෙස්ප කීයද? හරිද? එහෙනම් ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය මොකද්ද? එහෙනම් හැඩය මොකද්ද? කියලා මේ විදිහට කොලයක ලියලා එවන්න ඕනේ. හරිද? අද බ්‍රහස්පතින්දා ඉරිදා වෙද්දී එවන්න ඕනේ. අද බ්‍රහස්පතින්දා ඉරිදා වෙද්දී එවන්න ඕනේ. තේරුණාද? ඔක්කොමලා. අපි දැනට ලියපු ඔක්කොගෙම. හරි? පොතේත් ලියා ගන්න. හරි? වෙස්ප කීයද ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය මොකද්ද? හැඩය මොකද්ද කියලා. දැන් ඔය හැඩය ගැන තේරෙනවද? අපූර්වා? ඔව්. ඔය හැඩය කියන්නේ එකක් ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය කියන්නේ එකක් කියලා තේරෙනවනේ. හරි. එතකොට දැන් මෙහෙමයි. ලක්ෂිත මේ වීඩියෝ එක ස්ටක් වෙන මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවනේ මට තේරෙනවා මේක. සර් දැන් හරි ගියා ඉස්සරහට වැඩි අඩු වුණා. හරි. මේ එහෙම වෙන්නේ ඇයි කියලා මට හිතා ගන්න බෑ. මං කියන එකත් ලක්ෂිත කැඩි කැඩිද හෙන්නේ? නෑ වොයිස් එක ඇහෙනවා මේ අර වීඩියෝ එක විතරයි ස්ටක් වෙන්නේ. ඕනේ මට පේනවා නිකන් මේ ස්ක්‍රීන් එකේ මම රොබෝ කෙනෙක් වගේ එහෙට මෙහෙට යනවා වගේ එකක්. කමන්නේ දැන් 10න් නවත්තනවනේ. ඔහොම ටිකක් ඉන්න. හරි. ඔහොම ටිකක් ඉන්න විනාඩි දෙකක් දෙන්න මම ආයෙ වීඩියෝ එක දාන්න. දැන් හරිනේ ලක්ෂිත? පුලි දැන් හරිද? ස්ටක් වෙනවද? මම කියන එක කාටවත් ඇහෙන්නේ නැද්ද? ලක්ෂිත මම කියන එක ඇහෙනව නේද? කවුරු හරි එක්කෙනෙක් කියන්න මයික් එක ඔන් කරලා මම කියන එක ඇහෙනවද කියලා? ඇහෙනවා සර්. වීඩියෝ එකනේ පේන්නේ නැත්තේ. ඔව්. හරි කොහොම විනාඩියක් ඉන්න. මේ ඩයලොග් එක ආතල් දෙනවනේ ඉතින්.
හරිනේ ලක්ෂිත? හරි සර්. හරි මේ අහගන්නකො. එතකොට දැන් මෙහෙමයි. ඔය වගුවේ තියෙන ඒවා දැන් පාඩම් කරන්න යන්න එපා. හරි? වගුවේ තියෙනවා පාඩම් කරන්න යන්න එපා. හරිද? ඔයගොල්ලන්ට මතක තියාගන්න ඕන පොයින්ට්ස් ටිකක් මම දැන් කියනවා. හරිද? ඒ ටිකත් මතක තියාගෙන අපි 2020යි 18 19 පාස් පේපර්ස් වල ආවේ මොනවද කියලා කරමු. හරි? එතකොට මෙහෙමයි. දැන් හැමතිස්සෙම මෙන්න මේ ටික මතක තියාගන්න. වෙස්ප යුගල් ගණන ඕගොල්ලෝ අපි ඉගෙන ගන්නේ 2යි 3යි 4යි 5යි 6යි විතරයි. මේ ටික විතරයි වෙස්ප යුගල් ගණන ඉගෙන ගන්න. මෙන්න මේක මතක තියෙනවා. වෙස්ප යුගල් 2යි නම් රේඛීයයි. 3යි නම් තලීය ත්‍රිකෝණාකාරයි. 4යි නම් චතුස්තලීයයි. 5යි නම් ත්‍රිආනති ද්විපිරමිඩාකාරයි. 6යි නම් අෂ්ටතලීයයි. ඔය ටික මතක තියාගන්න ඕනේ. ඊටස් මතක තියාගන්න හැඩය ගද්දි පොඩි මෙතන දෙයක් දෙනවා මෙන්න මෙහෙම. හැඩය ගද්දි හරිද? වෙස්ප යුගල් 2යි නම් හැඩය රේඛීයයි. වෙනස් වෙන්නේ නැහැ හැඩය. හරි? රේඛීයයි. 3යි නම් මේ තලී ත්‍රිකෝණාකාරයි. 4යි නම් චතුස්තලීයයි මෙහෙම. ඒ කියන්නේ මෙහෙම. වෙස්ප යුගල් ගානකට සමානයි නම් බන්ධන යුගල් ගාන. ඒ කියන්නේ මේ වෙස්ප යුගල් 2යි ඒ දෙකම බන්ධන. වෙස්ප යුගල් 3යි 3ම බන්ධන. 4යි 4ම බන්ධන. එකසර නැති වෙලාවට මතක තියාගන්න හොඳට මතක තියාගන්න එකසර නැති වෙලාවට මධ්‍ය පරමාණු වටේට එකසර ඉලෙක්ට්‍රෝන යුගල් නැත්තම් හරිද? ඒ කියන්නේ බන්ධන ඉලෙක්ට්‍රෝන යුගල් වෙස්ප ගානට සමාන නම් වෙස්ප 2යි බන්ධන 2යි. වෙස්ප 3යි 3ම බන්ධන. 4යි 4ම බන්ධන. මේ වෙලාවට ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතියයි හැඩයයි වෙනසක් නැහැ. සමානයි. හරි? අන්න එහෙම ඔයගොල්ලන්ගේ මෙතඩ් එකක් හදාගන්න. පැහැදිලිද? right. එතකොට දැන් යමු විභාග ප්‍රශ්න වලට. හරිද? ඔන්න එනවා විභාග ප්‍රශ්න වලට. සර් වීඩියෝ එක දැන් හොඳටම ස්ටක් වෙනවා. මොකද්ද? මොකද්ද ලක්ෂිත? තාම ස්ටක් වෙනවද? ලක්ෂිත මේ තාම ස්ටක් වෙනවද? දැන් හරි සර්. හරි. මේ බලන්න මේ ඉන්නේ විභාග ප්‍රශ්නේ 2020. ඔන්න 2020 අහපු එක. ගිය අවුරුද්දේ විභාග ප්‍රශ්නේ. දැන් බලන්න කොච්චර ලේසිද කියලා. හරිද? එතකොට මොකද වෙන්නේ කියලා බලන්න. අපිට පේපර් එකේ ඇඳපු ලුයිස් විව්හයක් දෙනවා. පේපර් එකේ ඇඳපු ලුයිස් විව්හයක් අපිට දෙනවා. ඒක තමයි මම මේ අඳින්නේ. හරිද? මෙන්න මෙහෙම එකක් අපිට දීලා තියෙනවා. පේපර් එකේ මේක ඇඳලා දීලා තියෙනවා. හරි ලුයිස් විව්හයක්. දැන් ඔයගොල්ලෝ මට උත්තර දෙන්න ඕනේ. මේක මාත් එක්කම ඇඳ ගන්න පොතේ. මාත් එක්කම පොතේ ඇඳ ගන්න. හරි. දෙන්න මෙහෙම 2020 පේපර් එකේ නෙමෙයි කොයි අවුරුද්දෙත් දැන් මෙහෙම ලුයිස් විව්හයක් අපිට දෙනවා. දීලා එහෙම නැත්නම් අපිට දෙන්නේ නැතුව අපි අර අඳින අපිට ලුයිස් විව්හයක් අඳින්නත් වෙනවනේ. ඒ අඳින එකෙන් ප්‍රශ්නත් අහනවා. හැබැයි ළඟදී ඉඳන් කරන්නේ අලුත් සිලබස් එකේ කරන්නේ අපි හරි මේ Wi-Fi එක ටිකක් පිස්සුනට නා හරි. මේ Wi-Fi එක පිස්සුනට නා එකපාරට රීකනෙක්ට් වෙනවා. ඇයි කියලා මම දන්නේ නැහැ. ඔයගොල්ලෝ අහගෙන ඉන්න. හරි. පොලිනි මට කියන්න දැන් හිර වෙනවද බෝඩ් එක මේ දැන් පේනවනේ. පේනවා සර්. හරි මේ අහන්නකෝ. දැන් මෙහෙමයි කරන්නේ. සාමාන්‍යයෙන් විභාගයකදී කරන්නේ අපිට අනිවාර්යයෙන්ම ලුයිස් විව්හයක් අඳින්න දෙනවනේ. එතකොට ඒ අපි අඳින් ඉස්සර නම් කරේ ඒ අපි අඳින ලුයිස් විව්හෙන්ම තමයි හැඩය සහ ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය අහන්නේ. දැන් හැබැයි ඔයාලගේ සිලබස් එකේ කරන වැඩේ මෙහෙමයි. අපි අඳින එක වෙනයි. ඒගොල්ලෝ අපිට මෙන්න මේ වගේ ලුයිස් විව්හයක් දෙනවා. ඇඳපු එකක් දෙනවා. මේක දීලා තියෙනවා පේපර් එකේ. දීලා මේකෙන් අහනවා හැඩය සහ හරි මොකද්ද? හැඩයයි ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතියයි අහනවා. මේක දීලා. ඒගොල්ලෝ මෙන්න මෙහෙමයි අහන්නේ. මේක දීලා මේකට අංක දෙනවා. මේක නයිට්‍රජන් අංක 1. හරිද? මේක අංක 2.
මේක අංක 3. ඊට පස්සේ මේක අංක 4 කාබන් කියන එක කරා. ඊට පස්සේ මේගොල්ලෝ අපෙන් හැඩාන්නේ මෙහෙමයි. නයිට්‍රජන් 1. නයිට්‍රජන් 1 කියපුවම මෙයා ගැන තමයි අහන්නේ. ඊට පස්සේ නයිට්‍රජන් 2. ඊට පස්සේ ඔක්සිජන් 3 වෙනි එක කරා. ඒ අහන්නේ ඉතින් මේ අංක දාලා තියෙන ඒවා. හරි. කාබන් 4. ඔන්න ඔය අංක දාලා තියෙන ඒවා ගැන අපේ හැඩය සහ ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය අහනවා. එතකොට අපිට ලියන්න තමයි තියෙන්නේ. සාමාන්‍ය වගුවක් වගේ එකක් තමයි දෙන්නේ. ඒ වගුව පුරවන්න තමයි තියෙන්නේ. තේරුණාද? right. දැන් අපි පටන් ගමු. දැන් මම කියන්නේ නැහැ. ඔයගොල්ලෝ තමයි උත්තර කියන්නේ. පැහැදිලිද? නයිට්‍රජන් අංක 1. මෙයා දිහා බලන්න. ඉස්සල්ලාම අපූර්වයෙන් තමයි පටන් ගන්න. හරිද? අපූර්ව මට කියන්න මෙයාගේ වටේට වෙස්ප කීයද? තුනයි. වෙස්ප 3යි. හරිනේ. ඒක පුළුවන් නේ ගණන් කරන්න. වෙස්ප 3යි නේ. 1 2 3යි. හරි. අපූර්ව මට කියන්නේ නම් වෙස්ප 3යි කියන්නේ ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය මොකක්ද? තලීය ත්‍රිකෝණාකාර. හරි. එතකොට ඉස්සලාම ලියනවා ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය තලීය ත්‍රිකෝණාකාරයි. ඔන්න නයිට්‍රජන් 1. හරි. අපූර්ව මට කියන්න මෙතන මෙයාගේ වටේට හැඩය මොකක්ද? නයිට්‍රජන් වටේට හැඩය මොකක්ද? තලීය ත්‍රිකෝණාකාර. ඔව් හරිම ලේසියි නේ. වෙස්ප යුගල් 3යි ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය තලීය ත්‍රිකෝණාකාරයි එකසර නෑනේ. ඉතින් හැඩය මේකට හැමතිස්සෙම මේ වෙලාවට සමානයි. එහෙනම් හැඩයත් මේකම තමයි. මේවා මාත් එක්කම ලියා ගන්න. හරි. මෙතන ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය මේක හැඩය කියලා තෝරලා ලියන්න. හරි. හරි. අපූර්වට එක තේරිලා තියෙන්නේ. මේ ගිය අවුරුද්දේ ප්‍රශ්නේ. හරි. ගිය අවුරුද්දේ ප්‍රශ්නේ. හරි. ඊළඟ සමෝදි නයිට්‍රජන් අංක 2 කියලා බලන්න. අංක 2 කියන්නේ මෙන්න මෙයා. සමෝදි මට කියන්න මෙයාගේ වටේට වෙස්ප යුගල් කීයද? මෙයා. සමෝදි කියන්නේ අනේ මේ wifi එකේ පොඩි ප්‍රශ්නයක් වෙලා තියෙනවා. ඒකයි මේ එකපාරට නවතින්නේ. තව විනාඩි 10කින් ඉවර නිසා ඉතර ගණන් ගන්න එපා. හරි. මොකක් හරි අවුලක් වෙලා තියෙනවා. සමෝදි මට කියන්නේ සමෝදි කියනෝනේ මේකට. සමෝදි මට කියන්නේ මෙයාගේ වටේට වෙස්ප යුගල් කීයද? 3යි. 3යි. එහෙනම් මොකද්ද එයාගේ වටේට ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය? තලීය ත්‍රිකෝණාකාරයි. මෙයාගේ ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය නම් තලීය ත්‍රිකෝණාකාර තමයි. ලියන්නේ මට කියන්න සමෝදි. එහෙනම් මෙයාගේ වටේට බන්ධන කීයද? එකසර කීයද? බන්ධන 2යි එකසර 1යි. එහෙනම් මොකද්ද හැඩය? කෝණික. බන්ධන 2යි එකසර 1යි. එහෙනම් මොකද්ද හැඩය? කෝණික. කෝණිකයි. හරි. මෙයාගේ මෙතන වටේට හැඩය කෝණිකයි. ඉතින් ඔහොම විභාගෙට ලියන්න විතරයි ඕනේ. ප්‍රශ්නයක් නැහැනේ. ඔයගලන්ට මතක් වුණාම අවුලක් නැහැ. ඒ දෙක හරි. ඊළඟ එක පුලිනි. ඔක්සිජන් 3 ගියා බලන්න. ඒ කියන්නේ මෙන්න මෙයා. මෙන්න මේ ඔක්සිජන්. කීයද වෙස්ප? 4යි. එහෙනම් මොකද ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය? චතුස්තලීයයි. චතුස්තලීය. මට කියන්න ඒ හතරෙන් එකසර කීයද බන්ධන කීයද? බන්ධන 2යි එකසර 2යි. මොකද්ද හැඩය? කෝණිකයි. එතනත් හැඩය කෝණිකයි. කොහොම ලියන්න විතරයි ඕනේ. හරි. මාර ලේසි. ඔනෙලි කාබන් 4 දිහා බලන්න. ඒ කියන්නේ මෙන්න මෙයා. වෙස්ප යුගල් කීයද? සර් ඉරිකැඩි 3ක් තියෙති කොහොමද ගන්න? 1යි කියලා ගන්න. 3ක් තිබ්බම 1යි. 2යි එතකොට. වෙස්ප යුගල් 2යි. එහෙනම් ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය මොකද්ද? රේඛීය. රේඛීයයි. හැඩය මොකද්ද? රේඛීය. හැඩය රේඛීය. හැඩයත් රේඛීයම තමයි. දැන් තේරුණාද? ඕගොල්ලෝ හිතන්නේ ඉතින් මේ ගිය අවුරුද්දේ අහපු එක. හරිද? අමාරුද?
අමාරු නෑ ලේසි. හරිද? මම හිතනවා මාත් එක්කම ලියා ගන්න කියපු නිසා ලියලා ඉවර ඇති. හරි? මාත් එක්කම ලියා ගන්න කියපු නිසා ලියලා ඉවර ඇති. හරි? මේක තව ටිකක් බෝඩ් එකේ තියන්න ඕන කෙනෙක් ඉන්නවා නම් අත උස්සන්න බලන්න. රේස් හෑන්ඩ් කරන්න බලන්න. නෑනේ. හරි. මේ ගිය අවුරුද්දේ ප්‍රශ්නේ. හරි. ලියලා ඉවරයිනේ. හරි. එහෙනම් අපි බලමු 2018 ආපු එක. මේ 2018 දැන් කරන්නේ 2018 2018 මෙන්න මෙහෙම එකක් තමයි දීලා තියෙන්නේ. හරි. ඔන්න බලා ගන්න ඈ. 2018 මාත් එක්කම ඇඳගමු. ඔන්න ඔහම ලුයිස් විවයක් දීලා තියෙනවා. හරි. ඔන්න ඔහම ලුයිස් විවයක් දීලා තියෙනවා. ඉලෙක්ට්‍රෝන දාගමු. ඔක්කොම අඳින්න මාත් එක්ක මේ 2018 ඔක අහපු එක. ඔන්න ලුයිස් විවය අපිට දීලා තියෙනවා. හරිද? අංක දාලා තියෙනවා මෙන්න මෙහෙම. මෙයාට 1 2 3 4. ඔන්න ඔය විදිහට අංක දාලා තියෙනවා. හරි අපි බලමු ඈ. කාබන් 1 ගැන ඔයගලන්ට මොකක්ද කියන්න පුළුවන්? නයිට්‍රජන් 2 ගැන මොකක්ද කියන්න පුළුවන්? කාබන් 3 ගැන මොකක්ද කියන්න පුළුවන්? P4 ගැන මොකක්ද කියන්න පුළුවන්? ඔන්න ඔහොම තමයි දීලා තියෙන්නේ. මේ ඉලක්කම් ටික නිකන් දැම්මේ හරි. හඳලා ඉවරයි නේද? ඉස්සර වෙලාම නිතිනේ. කාබන් 1. කාබන් 1 කියන්නේ මෙන්න මෙයා. අනිතිනි කියන්නේ මෙයාගේ වටේට වෙස්ප කීයද? 3යි. කීයද නිතිනේ? 3යි. එහෙනම් වෙස්ප 3යි නම් ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය මොකද්ද? නිතිනි මට ඇහෙන්නේ නැහැ මම කියන්නේ. ඔව්. තලීය ත්‍රිකෝණාකාරයි. ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය තලීය ත්‍රිකෝණාකාරයි. එහෙනම් හැඩය මොකද්ද? හැඩය තලීය ත්‍රිකෝණාකාරයි. හැඩයක් තලීය ත්‍රිකෝණාකාරම තමයි. ඒක සර එකක්වත් නැහැ. තුනක් තියෙනවා තුනම බන්ධන. හැඩයක් ඒකම තමයි. හරි. ඔයගොල්ලෝ ලියා ගන්න ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතියේ මේ හැඩය. ඊළඟට උත්තර දෙන්නේ අපූර්ව. අපූර්ව. නයිට්‍රජන් අංක 2 කියන්න වෙස්ප කීයද? 3යි. වෙස්ප 3යි. එහෙනම් හැඩය මොකක්ද මේ ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය මොකක්ද? තලීය ත්‍රිකෝණාකාරයි. ඔව් 3යි නම් ඉතින් තලීය ත්‍රිකෝණාකාරනේ. ත්‍රිකෝණාකාරයි. ආපුර කියන්න මට බන්ධන කීයද එකසර කීයද? බන්ධන 3යි තුනක් කොහෙද තියෙන්නේ මේ 2යි. 2යි. බන්ධන 2යි එකසර 1යි. හරි? එහෙනම් කීයද මොකද හැඩය? කෝණික. කෝණිකයි. අන්න මෙතන හැඩය කෝණිකයි. ඊළඟ එක. පුලිනි. කාබන් 3. වෙස්ප කීයද? 2යි. වෙස්ප 2යි නම් හැඩය මොකක්ද? ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය මොකද්ද? රේඛීය. හැඩය මොකද්ද? රේඛීය. හැඩයත් රේඛීයමද? ඔව්. හරි. හැඩයත් රේඛීයම තමයි ඈ. මේ හිතන්න විදිහ 2018 ප්‍රශ්නේ. ස්ට්‍රක්චර්ඩ් එසේ එකේ හරි පළවෙනි ප්‍රශ්නේ. ඔනෙලි P4 වෙස්ප කීයද? 4යි. වෙස්ප 4යි නම් ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය මොකද්ද? චතුස්තලීය. චතුස්තලීය. එහෙනම් හැඩය මොකද්ද? චතුස්තලීය. හැඩයක් චතුස්තලීයම තමයි. හරි. මට හිතනවා දැන් ඔක්කොම පුළුවන් කියලා මේක. හරි. හැඩයක් චතුස්තලීයම තමයි. මාත් එක්ක මේව ලියමු. හිතන්න ඉතින් මේ 2018
ස්ට්‍රක්චර්ඩ් එසේ එකේ ආපු ප්‍රශ්නේ. අමාරු නෑ. හැඩ සහ ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය අමාරු නෑ. හරිද? ඉතින් ඔයගොල්ලෝ කරන්න ඕනේ මේකයි. හරි. ඔයගොල්ලෝ කරන්න ඕනේ හරිද? කරන කෙමිස්ට්‍රි වල විතරක් නෙවෙයි කරන හැම එකෙම පාඩමෙන්ම ප්‍රශ්න කරන්න. ඒ ප්‍රශ්න කරගන්න පුළුවන් නම් හරිද? ප්‍රශ්න කරගන්න පුළුවන් නම් පේපර් එක ලියන එක මහලු වැඩක් නෙවෙයි. ප්‍රශ්න කරගන්න බැයි නම් පේපර් එක කරන්න බෑ. මතක තියාගන්න. හරි. දැන් මේ ප්‍රශ්න ඔයගලන්ට කරන්න පුළුවන් කියන්නේ ඉතින් මේ කෙමිස්ට්‍රි පේපර් එක කරගන්න පුළුවන්. අවුලක් නැහැ. හරි. පළවෙනි පාඩමෙන් එන ඕන එකක් ලියා ගන්න පුළුවන් වෙනවනේ මේ වෙද්දි. ඒකට තව ප්‍රැක්ටිස් කරන්න ඕනේ. බන්ධන පාඩමෙන් එන ඕන එකක් බන්ධන පාඩම නම් ඉවර වෙද්දි කොහොමත් ඕන එකක් පුළුවන් වෙනවා නිකන්. හරි. ඇයි? ප්‍රැක්ටිස් කරගෙන යන්නේ. මේ පාඩමේ පාඩම් කරන්න දේවල් නැහැ. පොඩ්ඩක් ඉතින් මේ හැඩ ටික මතක තියාගන්න ඕනේ. එච්චරයි. මේක හරිනේ. හරි. යන් 2019 අදට 2019 මේක පෙන්නලා මම ඔයගලන්ට වීඩියෝ එකක් තියෙනවා. ඒ වීඩියෝ එක පෙන්නලා නවත්තනවා. හරි. 2019 ඔන්න 2019 දීලා තියෙනවා මෙන්න මෙහෙම ලුයිස් කියුවා. මාත් එක්කම එලගමු. 19 දීලා තියෙනවා මෙන්න මෙහෙම එකක්. ඔන්න 19 දීලා තියෙන ලුයිස් කිව්වේ. ඉලෙක්ට්‍රෝනත් අපි දාගමු. හරි. හරි අහගන්න. ඔන්න ඔහොම ලුයිස් කිව්වයක් දීලා තියෙනවා. පැහැදිලිද? ඊට පස්සේ මෙන්න මෙහෙම අංක දාලා තියෙනවා. අංක දාලා තියෙනවා මෙන්න මෙහෙම. මෙයාට අංක 1, මෙයාට අංක 2, මෙයාට අංක 3. මෙතන ධනාරෝපණයකුත් තියෙනවා කියලා දාලා දෙනවා. හරි. මෙයාට අංක 4, මෙයාට අංක 5. හරි. ඔන්න ඔය විදිහට අංක දාලා තියෙනවා. ඉතින් අපෙන් අහන්නේ ඔය පරමාණු වටේට ඉලෙක්ට්‍රෝනික ජ්‍යාමිතියයි හැඩයයි මොකක්ද කියලා. හරිද? ඉස්සල්ලාම උත්තර දෙන්නේ සමෝදි. ඔක්සිජන් අංක 1 මෙන්න මෙයා. එයාගේ වටේට වෙස්ප කීයද? 4යි. වෙස්ප 4යි කියන්නේ ඉලෙක්ට්‍රෝනික ජ්‍යාමිතිය මොකක්ද? චතුස්තලීය. චතුස්තලීය. ඉලෙක්ට්‍රෝනික ජ්‍යාමිතිය චතුස්තලීයයි. හරි කියන්නේ මෙයාගේ වටේට හැඩය මොකක්ද? කෝණික. කෝණිකයි. හැඩය මම මෙහෙම ලියන්නම්කෝ. කෝණිකයි. තේරුණානේ සමෝදිර දැන් තේරලා තියෙන වැඩේ. ඔනෙලි. නයිට්‍රජන් 2. වෙස්ප යුගල් කීයද? ඔනෙලි කියන්නේ 3යි. හරි. 1යි 2යි 3යි. වෙස්ප යුගල් 3යි. එහෙනම් ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය මොකක්ද? ත්‍රිකෝණාකාර. තලීය ත්‍රිකෝණාකාරයි. එහෙනම් හැඩය මොකක්ද මෙතන? තලීය ත්‍රිකෝණාකාර. හා? තලීය ත්‍රිකෝණාකාර. හැඩය අහන්නේ. මේක නම් හරි. මං අහන්නේ හැඩය. තලීය ත්‍රිකෝණාකාර. හැඩය. මේ කෝණික. හා? ආන මේ බලන්න. බන්ධන 2යි එක සැර 1යි. එහෙනම් හැඩය මොකද්ද? කෝණික. කෝණික. අරගේ තියෙන ඈ මේ වගුවේ තියෙනවා. ඔයා ටිකක් කල් ඇති ප්‍රැක්ටිස් එකයි. බන්ධන 2යි එක සැර 1යි. එහෙනම් මෙතන හැඩය කෝණිකයි. හරි. තේරුණානේ? මම ලියා ගන්න. ඊළඟට උත්තර දෙන්නේ හරි ලක්ෂිත. කියන බලන්න කාබන් 3. වෙස්ප 2. වෙස්ප කීයද? 2යි. වෙස්ප 2යි කියන්නේ ජ්‍යාමිතිය මොකද්ද? රේඛීය. හැඩය මොකද්ද? රේඛීය. හරිනේ. හැඩයත් රේඛීයයි ජ්‍යාමිතියත් රේඛීයයි. හරි. වෙනස් වෙන්නේ නැහැ. එකසර නැහැනේ කවුරුත් වටේට. වෙනස් වෙන්නේ නැහැ. ඊළඟ නයිට්‍රජන් අංක 4. පුලිනි. වෙස්ප කීයද? 3යි. ඒ කියන්නේ ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය මොකද්ද? තලීය ත්‍රිකෝණාකාරයි. එහෙනම් හැඩය මොකද්ද?
තලිය ත්‍රිකෝණාකාරයි. ඒකම තමයි. හරි හැඩයත් ඒකම තමයි. ඒ එකසර නෑනේ වෙනස් වෙන්නේ නෑ. පැහැදිලි නේද දැන්? ඊළඟ නිතිනේ. මෙන්න මෙයා ඔක්සිජන් අංක 5. නිතිනේ. ඒක නම් ගන්න ඕනේ නෑ. හරි. එතන හැඩයක් ගන්න බෑනේ. එතන කවුරුත් වටේට නෑනේ. එතන හැඩයක් ගන්න ඕනේ නෑ. හරි. තේරෙනවනේ? එතකොට ඔහොම තමයි එන්නේ. හරි. මේගොල්ලන්ගේ ඉතින් හැඩයක් ගන්න බෑ. මේගොල්ලෝ මධ්‍ය පරමාණු නෙවෙයිනේ. මේවා පර්යන්ත පරමාණු. හරි. මෙතනින් හැඩ ගන්න බෑ. හරි. මේ පර්යන්ත පරමාණු වලට නෑ. හැඩය ගන්නවා නම් වටේට කට්ටිය ඉන්නවනේ. දැන් මේකේ වටේට කවුරුත් පරමාණු නෑනේ. ඉලෙක්ට්‍රෝන හිටියට පරමාණු නෑනේ. ඔන්න ඔහොම තමයි එන්නේ. දැන් මම හිතනවා ඔක්කොටම පැහැදිලි ඇති කියලා. හරි. ඔක්කොටම පැහැදිලි ඇති කියලා හිතනවා. මම තව එකක් මේ විභාග ප්‍රශ්නේ හරි 2019 විභාග ප්‍රශ්නේ. හරි ලේසි. තව එකක් මම නිකන් දෙන්නම් විභාගයට ආපු එකක් නන් නෙවෙයි. ඒ වගේ එකක් මම දෙන්නම්. හිතන්නකො නිකන් ABCD දාලා මම දෙන්නම්. මෙන්න මෙහෙම එකක් තිබ්බා කියලා හිතන්න. නිකන් ABCD දාලා අපි නිකන් හිතමු. ඔන්න ඔහොම එකක් අපි නිකන් හිතමු. මේක ලියාගන්න එපා මම නිකන් ප්‍රශ්න අහන්නේ. හරි. මේ B එක්කෙනා. නිතින් කියන්න බලන්න. B එක්කෙනාගේ වටේට වෙස්ප කීයද? 3යි. වෙස්ප 3යි කියන්නේ ජ්‍යාමිතිය මොකද්ද? තලිය ත්‍රිකෝණාකාර. වෙස්ප 3යි කියන්නේ ජ්‍යාමිතිය තලිය ත්‍රිකෝණාකාරයි. හරි. එහෙනම් හැඩය මොකද්ද? කෝණිකයි. හැඩය කෝණිකයි. හරිනේ. 2යි 1යි. හැඩය කෝණිකයි. C ගේ වටේට අපූර්ව වෙස්ප කීයද? අපූර්ව කියන්නේ වෙස්ප කීයද? ඔය කියන්නේ අපූර්ව වෙස්ප කීයද? එන්න. ඔනෙල්ලි කියන්න බලන්න වෙස්ප කීයද? C. අපූර්ව කියන්නේ දෙකයි. වෙස්ප දෙකයි. එහෙනම් මොකද්ද හැඩය? ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය. රේඛීය. හැඩය මොකද්ද? රේඛීය. ඒකෙම තමයි. හරි. D. D මෙහෙම එකක් තියෙනවා නේද? දැන් පොඩ්ඩක් වෙනස් කරන්නම් මම. ඔහොම එකක් කියලා දෙමු. හරි. D ගේ වටේට මට කියන්න වෙස්ප කීයක් තියෙනවද කියලා චමෝදි? 3යි. එහෙනම් ජ්‍යාමිතිය මොකද්ද? තලිය ත්‍රිකෝණාකාර. හැඩය මොකද්ද? තලිය ත්‍රිකෝණාකාර. දැන් මම හිතනවා මෙතන ඉන්න ඔක්කොටම ඔක පැහැදිලි කියලා. හරි. අපි තව ප්‍රශ්න කරද්දී දැන් ඔය හැඩ ගැන කොහොම තමයි තියෙන්නේ. ඊළඟ සතියේ තව චුට්ටක් කියන්න තියෙනවා. මේ හැඩ ගැන අපිට ඔය අඳින්න තියෙනවා කීපයක්. මම ඒක ඇදලා පෙන්නන්නම්. එතකොට ඊළඟ සඳුදා අපි කතා කරනවා මුහුම්කරණය ගැන. දැන් ඔයගලන්ට විභාග ප්‍රශ්නත් කරානේ. විභාගෙට එනේවත් ඔයගොල්ලෝ දැන් දන්නවා මොන જાතියේවද එන්නේ කියන එක. දැන් මම නිකන් ඔයගලන්ට පෙන්නන්නම්. මම 8යි කාලයට පටන් ගත්තේ මේ මම ඊට ඉස්සෙල්ලා නවත්තන්නම්. දැන් මම ඔයගලන්ට ඔක නිකන් ඇත්තටම හැඩ තියෙන විදිහ පෙන්නනවා. හරිද? ස්ක්‍රීන් එක ෂෙයා කරලා ඒක නිසා බලා ගන්න. හරි? මට කියන්න ලක්ෂිත ස්ක්‍රීන් එක පේනව නේද? ඔව් සර්. හරි. ඔන්න බලන්න. හරි? මම මේකේ සවුන්ඩ් මම මියුට් කරන්නම්. ඔය 3D ඇනිමේෂන් එකක් මේ තියෙන්නේ. හරි? ලක්ෂිත පේනව නේ වීඩියෝ එක ප්ලේ වෙනවා. ඔව් සර්. හරි. ඔන්න ඔයගොල්ලෝ බලන්න. හරි. හරි. ඔන්න බලන්න. ඔය ජලාණුව. දැන් ඔය ජලාණුව කොහොමද ඉන්නේ? ඔන්න ජලාණුව. දැන් මට කියන්න බලන්න මේ ජලාණුව වටේට. හරි. ජලාණුවේ ඔන්නම ඉන්නවා. හරිද? ඔන්න බලන්න. ඔන්න මීතේන්.
හරිද? ඔන්න මීතේන් ඔහම ඉන්නවා. වටේට බලන්න වෙස්ප 4යි. අන්න චතුස්තලීය හැඩය ඔන්න ඔහම තමයි තියෙන්නේ. මැද ඉන්නේ කාබන්. මේක යකෝ වේගෙ වැඩිනේ මුන් යවනවා. අර බලන්න මේ කළු පාටට මේ මැද ඉන්නේ කාබන්. වටේට ඉන්නේ කවුද? හයිඩ්‍රජන් 4 දෙනා. ඔහොම තමයි චතුස්තලීය කියන හැඩය තියෙන්නේ. පැහැදිලිද? ඔහොම තමයි චතුස්තලීය කියන හැඩය තියෙන්නේ. හරි. ඊළඟට ලක්ෂිත පේනව නේද මේක ස්ක්‍රීන් එක? ඔව් සර්. හරි ඊළඟ එක බලන්න. ඔන්න ආවේ චතුස්තලීය හැඩය තමයි ආයේ පෙන්වන්නේ. හරි. ඔය චතුස්තලීය ඔහම තමයි තියෙන්නේ. මේ ඉලෙක්ට්‍රෝන පෙයාර් රිපල්ෂන් තියරි කියන්නේ වෙස්ප වාදයට තමයි. හරි. මෙතෙන් ඉලෙක්ට්‍රෝන පෙයාර් රිපල්ෂන් තියරි කියන්නේ ඒකටම තමයි. හරි. හරි බලන්න. ඔන්න චතුස්තලීය හැඩය. බලන්න චතුස්තලීය හැඩේ මේ යට තියෙන තුන් දෙනා එකම තලයේ ඉන්නේ මේ. එකම තලයේ ත්‍රිකෝණයක් විදිහට ඉන්නේ යට තියෙන තුන් දෙනා. අන්න ඔන්නව තමයි චතුස්තලීය කියන හැඩය ඇත්තටම ඔහොම තමයි තියෙන්නේ. හරි. ඔය ටෙට්‍රාහීඩ්‍රල් කියන්නේ අන්න ඒක තමයි. පේනව නේද? 3D විදිහට ගත්තොත් ඔය විදිහට තමයි තියෙන්නේ. අන්න බලන්න කෝණය ඔය අතර 109යි. ඔන්න බලන්න ඇමෝනියම් අයනයට ඊළඟට පෙන්නනවා NH4+. බලන්න ඇමෝනියම් අයන ගත්තත් නයිට්‍රජන් වටේට ඉන්නේ වෙස්ප 4යි. වෙස්ප 4යි කියන්නේ එයත් චතුස්තලීය තමයි. එයාගේ ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතියත් චතුස්තලීයයි. ඒ වගේම තමයි එයාගේ හැඩයත් චතුස්තලීයයි. අන්න පේනව නේද? ඔන්න ඔහොම තමයි හැඩය වෙන්නේ. හරි. චතුස්තලීය හැඩය ඔන්න ඔහොම තමයි එන්නේ. ඊළඟට බලමු ඇමෝනියා. හරි. මට කියන්න මම මේක පෙන්නන්න ඉස්සෙල්ලා හරි. ඇමෝනියා ගත්තොත් එහෙම. හරිද? මම කියනවා මෙහෙම. ඇමෝනියා වටේට ඉන්නවා ඔක්කොම වෙස්ප 4ක් ඉන්නවා. ඒ කියන්නේ බන්ධන 3යි එකසර 1යි. එහෙමනම් හැඩය මොකද්ද? පුලිනි කියන්න බලන්න. බන්ධන 3යි එකසර 1යි. ත්‍රිකෝණාකාර පිරමීඩ. ඒ හැඩේ බලා ගන්න ඕන. ඔන්න බලා ගන්න. ඔන්න ඔහමනේ ඉන්නේ. අර උඩින් තියෙන කහ පාට එක තමයි මේ එකසර. හරි මේ 3 bonding pairs. ඒ කියන්නේ බන්ධන 3යි 1 lone pair. ඒ කියන්නේ එකසර 1යි. හරි. ඔන්න බලන්න හැඩය ත්‍රිකෝණාකාර පිරමිඩීය කොහොමද තියෙන්නේ කියලා බලන්න. ඔන්න පෙන්නනවා. හරි. හරි. අන්න පේනවද? ත්‍රිකෝණාකාර පිරමිඩියයි කියන්නේ ඔන්න ඔය විදිහට පිරමීඩයක් වගේ. අන්න එනවා ඔය ඉන්නේ නයිට්‍රජන්. ඔය සුදු පාට තුන් දෙනා තමයි හයිඩ්‍රජන්. අන්න එකසර ඉලෙක්ට්‍රෝන අන්න පේනවනේ ත්‍රිකෝණාකාර පිරමිඩිය කියන්නේ ඔන්න ඔය හැඩේ. ත්‍රිකෝණයක් ආකාරයට තියෙන පිරමීඩයක් වගේ. පේනවනේ? අන්න ඔය වගේ තමයි ඇත්තටම ඔය හැඩය. ඔය බන්ධන කෝණය පෙන්නනවා. අර එකසර ඉලෙක්ට්‍රෝන යුගල තමයි අර දෙකක් තියෙන්නේ උඩින්. ඊළඟට බලන්න ජලාණුව. ජලාණුව ගත්තොත් එහෙම ඔන්න බලන්න ජලාණුවේ ඔන්න ඔය විදිහට තියෙනවා. හරි බන්ධන දෙකයි එකසර දෙකයි. මට කියන්න චමෝදි හැඩය මොකද්ද? බන්ධන දෙකයි එකසර දෙකයි. කෝණික. කෝණිකයි. අන්න බලන්න කෝණික හැඩය දැන් අපිට පෙන්නයි. අර ඔන්න ඔහම V shape එකට තමයි තියෙන්නේ. ඔය කෝණය අංශක 104යි. සාමාන්‍ය කෝණ නම් මතක තියාගන්න ඕනේ. හරි. අන්න බලන්න හරි කෝණික හැඩය අපිට දැන් පෙන්නයිද නැද්ද? පෙන්නයි. හරි. ඔය චතුස්තලීය එක තමයි මුලින්ම පෙන්වන්නේ. ඊට පස්සේ තියෙන්නේ ත්‍රිකෝණාකාර පිරමිඩීය. ඔයාලට පේනව නේද මේකේ මේ අන්තිමට තියෙන එක පේනව නේද? මේ ලක්ෂිත පේනව නේද කෝණික හැඩේ? පේුණානේ? ඔව් සර් වෙන්නේ. මට පේන්නේ නැහැ මේ අන්තිමට තියෙන එක පේනව නේද ලක්ෂිත? මේ මම කර්සර් එකෙන් පෙන්නන්නේ. ඔව්. අන්න ඒ හැඩේ තමයි කෝණික. තව එකක් කොහොම ඉන්න පෙන්නන්න. දැන් මම රූප ටිකක් තියෙනවා ඉස්සෙල්ලා පෙන්නන්නම්කෝ. මේන බලන්න. හරි. මම මේක ගෲප් එකෙත් දාන්නම්. ඔයගොල්ලෝ පුළුවන් නම් බලලා අඳින්න try එකක් දෙන්න. ඔය හැඩ ටික පොතේ ඇඳගත්තට ප්‍රශ්නයක් නැහැ. හරි. බලන්න මම දැන් පෙන්නන්නම් ඔය හැඩවල 3D ෆොටෝ ටිකක්. හරි. මම ඉන්න. දැන් ඔය හැඩ කියන ඒවා සාමාන්‍යයෙන් ඔය මේ අපිට ඕනනම් මම නිකන් මේ ඔයගලන්ට මේ දවස්වල නිවාඩු නිසා කියන්නේ අපිට softwares තියෙන ඔය හැඩ ඇඳලා බලන්න පුළුවන්. මේ බලන්න මේ මුලින්ම තියෙන්නේ ලීනිය කියන්නේ රේඛීයයි කියන එක. හරි. මේ තියෙන්නේ රේඛීය හැඩය. පේනවනේ? ලක්ෂිත පේනවනේ මේක? ඔව් සර් පේනවා. හරි. ඔය මුලින්ම තියෙන්නේ රේඛීය හැඩය. මේ තියෙන්නේ ලීනිය කියන්නේ ඔන්න ඔහම. මේ දෙවෙනිට තියෙන්නේ රේඛීය.
මේ තියෙන්නේ තලීය ත්‍රිකෝණාකාර. ට්‍රිගනල් ප්ලේන කියන්නේ ওই තලීය ත්‍රිකෝණාකාර තමයි මේ හැඩය. මැද ඉන්නවා එක්කෙනෙක් වටේට තුන් දෙනෙක්. මේ තියෙන්නේ බෙන්ටෝ ඇන්ගියුලර් කියලා කියන්නේ මේ කෝණික හැඩය මේ තියෙන්නේ. මේ තියෙන්නේ කෝණික හැඩය. බලන්න මේ මැද ඉන්නේ රතු පාට එක්කෙනා ජල අණුව කියලා හිතන්නකෝ. මැද ඉන්නේ මේ ඔක්සිජන් එක්කෙනා තමයි රතු පාට එක්කෙනා. ඊට පස්සේ මේ හයිඩ්‍රජන් දෙන්න තමයි මේ පෙන්නන්නේ. අලු පාටින් තියෙන්නේ. එකසර දෙක තමයි යුගල් දෙක තමයි උඩින් තියෙන්නේ කොළ පාට දෙක. හරිනේ? මට පුලිනි කියන්නේ මෙන්න මේ මම පෙන්නන එක දිහා බලලා මොකද්ද මේ හැඩය? චතුස්තලීය. අන්න හරි. මේ තියෙන චතුස්තලීය. උදාහරණයක් අපි ගත්තේ මීතේන් CH4 මේ මැද ඉන්න රතු පාට එක්කෙනා කාබන් කියලා හිතුවොත් වටේ ඉන්න කට්ටිය තමයි මේ හයිඩ්‍රජන් හතර දෙනා. ඔන්න ඔය වගේ ඇන්ගල් එකකට තමයි ඇත්තටම ඉන්නේ. ඊළඟට මේ ඉන්නේ මොකද්ද? හරි. මේකේ මට කියන්න බලන්න සමෝදි මට කියන්න බලන්න මේකේ බන්ධන කීයක් තියෙනවද? දෙකසර කීයක් තියෙනවද මම මේ පෙන්නන එකේ? බන්ධන 3යි එකසර 1යි. එහෙනම් මොකද්ද හැඩය? ත්‍රිකෝණාකාර පිරමීඩ. පේනවනේ. ත්‍රිකෝණයක් විදිහට තියෙන පිරමීඩයක්. හරිනේ මේ? මෙන්න මෙහෙම. මම මේක ඇඳලා පෙන්නන්නම්. ත්‍රිකෝණයක් විදිහට තියෙන පිරමීඩයක්. හරි. ඔන්න බලන්න මේ බලන්න. මේක තමයි ත්‍රිකෝණය. හරි. ඔය මං හරි මේ තඩියට අඳින්න. මේ බලන්න. මේක තමයි මේ ත්‍රිකෝණය. මේ මෙන්න මෙහෙම ඔන්න ඔහොම ඊට පස්සේ මෙන්න මේ තියෙන්නේ ත්‍රිකෝණය. අන්න ත්‍රිකෝණය. ත්‍රිකෝණයක් විදිහට තියෙන පිරමීඩයක් තමයි ඔය. පැහැදිලිනේ? හරි. මට මේක දිහා බලලා කියන්න නිතිනි කියන්න බලන්න මේ හැඩය මොකද්ද? මම මේ කර්සර් එකෙන් පෙන්නන හැඩය මොකද්ද? මෙන්න මේක. ත්‍රියානති ද්විපිරමීඩාකාරයි. හරිද? ඒ කියන්නේ මොකද්ද? මේ බලන්න මෙන්න මෙතන මං ආයෙ වෙන්නන්නම්. හරි. මේ බලන්න. වෙන්න මෙහෙම තියෙනවානේ. ඔය තියෙන්නේ ත්‍රිකෝණයක් වගේ එකක්. හරිද? ඊට පස්සේ ද්විපිරමීඩ කියන්නේ පිරමීඩ දෙකක් මේ. උඩටත් ඔහොම එකක් තියෙනවා. ඔන්න යටටත් එකක් තියෙනවා මේ. පිරමීඩ දෙකක් වගේ මේ. ආනති තුනකට තියෙන පිරමීඩ දෙකක්. පේනව නේද? ඒක තමයි ත්‍රිආනති ද්විපිරමීඩ කියන්නේ. මේ අන්තිමට තියෙන එක මට අඳුර ගන්න බලන්න ඕනේලි. මේ අන්තිමට තියෙන මොකද්ද මේ හැඩය? අන්තිමට තියෙන එක. අෂ්ටතලීය. අෂ්ටතලීයයි. හරිනේ මේ බලන්න. අෂ්ටතලීයයි කියලා කියන්නේ මේ මැද ඉන්නවනේ එක්කෙනෙක්. මැද ඉන්න එක්කෙනා දැන් SF6 වගේ එක්කෙනෙක් ගත්තොත් මැද ඉන්න එක්කෙනා ඉතුරු හතර දෙනාම මේ ඒ තලයේම ඉන්නවා. අර පොත උඩ තිබ්බා වගේ. පොතේ කොන් හතර තිබ්බා වගේ නේ. මම අර පොත මැද තියෙනවා එක්කෙනෙක්. පොතේ කොන් හතර තියෙනවා අනිත් හතර දෙනා. ඊට පස්සේ අර මාකර් එක තියලා මම ඉස්සෙල්ලා පෙන්නුවා වගේ පොතේ මැදින් උඩට එකයි පොතේ මැදින් පල්ලෙහාට එකයි. ඕක තමයි ඔක්ටාහීඩ්‍රල් කියලා කියන්නේ අෂ්ටතලීය කියලා කියන්නේ. මම මේ පින්තූර ඕගලන්ට දාන්නම්. තව එකක් තියෙනවා මෙන්න මේකත් බලන්න. ඒ ගමම්ම ඔය හැඩ ටිකම තමයි. හරි. මේ තියෙන්නේ ලිනියර් කියන්නේ රේඛීය. මේ තියෙන්නේ තලීය ත්‍රිකෝණාකාර මේ චතුස්තලීය කෝණික. හරි. ට්‍රිගොනල් පිරමීඩල් කියන්නේ ත්‍රිකෝණාකාර පිරමීඩිය. හරි. මේ පිරමීඩයක් වගේ තියෙන ත්‍රිකෝණයක්. දැන් මම හිතනවා ඕගලන්ට ඔවා තේරෙනවා. මම නිකන් ඕගොල්ලෝ ඕන්නම් YouTube එකේ හරි මම කියන්නම් ගහන්න ඕනේ search එක YouTube එකේ ගහන්න ඕනේ shapes of molecule කියලා. shapes of molecule කියලා YouTube එකේ ගහපුවාම හරිද? නිකන් සිංහලෙන් ගහන්න එපා ලංකාවේ උගන්නනේ වෙන්නේ. හරි. ඒවා සමහරක් වෙලාවට පච. ඒක නිසා මේ සුද්දංගේව තියෙනවා ඒවා ටිකක් සාමාන්‍යයෙන් ඇනිමේෂන් තියෙනවා බලන්න පුළුවන් අපිට. හරිද? හරි. මේ බලන්න ට්‍රික් එකකුත් තියෙනවා. මේ super trick to memorize Vesper theory කියලා කියනවා. ඕවා බලන්න. දැන් ඔයගලන්ට ඉස්සර වගේ නෙවෙයි YouTube එකේ ඕන දෙයක් බලන්න පුළුවන් නේ. අපි උගන්වන හැම මාතෘකාවක්ම ඔයගලන්ට බලන්න පුළුවන්. හරි. ඒක නිසා ඒ සමහරක් වෙලාවට ඔය shortcut methods තියෙනවා YouTube එකේ. chemistry වලට නම් තියෙනවා මම කියලා දෙන්නම්. මොකද ඔක්කොම මමත් හොයන නිසා. අනිත් එක physics වලට එහෙම තියෙනවා බලන්න. හරි YouTube එකේ තියෙනවා. ලක්ෂිත පේනව නේද screen එක? උසර පේන. අර මේ ඔය විනාඩි 5යි තියෙන්නේ. super trick to memorize shapes of molecules. හරි. මොන අපි නිකන් යවලා බලමු. ඔය අර අපි කරපේම තමයි මේ දෙකයි එයා ලියන විදිය බලන්නකො. පොඩි ට්‍රික් එකක් කියන්නේ ඉතින් ඔයගලන්ට මතක තියාගන්න ඕනේ නා. අර බලමු මොකද්ද කියන්නේ කියලා 2 ඉතින් ඒ වගේ හැඩවල නම් ලියයි. හරි. ඔන්නවම ඉතින් ඔය අකුරු ටිකක් දාගෙන ඉතින් ඒ වගේ වීඩියෝස් බලන්න.
හරිද? වීඩියෝස් බලපුවාම තේරෙයි. එතකොට මට කියන්න ඉස්සෙල්ලාම අපූර්වට දැන් ඔය කොටසේ ප්‍රශ්නයක් තියනවාද තේරුණා නේද ඔක්කොම? ඔව් තේරුණා. හරි. සමෝධි ප්‍රශ්න තියනවාද? තේරුණාද? තේරුණා සර්. හොඳටම තේරෙන්නේ නැති මම හිතන ලක්ෂිත තේරුණා සර්. ඉතිනි ඔනෙලි තේරුණා. හරි කුලිනි තේරුණා. හරි එතකොට මතක තියාගන්න ඊළඟ සඳුදා හරි ඉරිදා වෙද්දි මම අර කියපු වැඩේ කරලා එවන්න ඕනේ හරි කොලයක ලියන්න අපි මෙච්චර කල් ඇඳපු ලුයිස් රියෝ වල මධ්‍ය පරමාණු වටයි ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතියයි හැඩයයි කොලයක ලියලා මට එවන්න ඕනේ හරි 20 ගාණක් විතර අපි ලියලා තියෙනවා මට මතක විදිහට ඉරිදා වෙද්දි එවන්න සඳුදා අපි කතා කරන අලුත් මාතෘකාවක් මුහුම්කරණය කාක්ෂික අතිච්ඡාදනය කියලා එකක් ඒකට ෂෝට්කට් මෙතඩ් එකක් තියෙනවා මම ඒක කියලා දෙන්න අනිවාර්යෙන් විභාගෙට අහනවා අනිවාර්යෙන් අහනවා හරි 100%ක් ෂුවර් එතකොට ඒක සඳුදා කතා කරලා ඊළඟ බ්‍රහස්පතින්ද වෙද්දි හරි ඊළඟ බ්‍රහස්පතින්ද වෙද්දි පොලිනිට තියෙන හදිස්සිය බලන්නකො ගිහිල්ලත් ඉවරයි හරි පැය දෙක පෙන්නනේ පැය දෙකට විනාඩි 2යි පෙන්නේ 10 කාලේ මම ඉන්නවා. හරි කවන්නේ මේ දැන් එහෙනම් මම නවත්තන්නම් අපි බ්‍රහස්පතින්ද වෙද්දි මේ බන්ධන පාඩම ඉවර කළා රසායනික ගණනය ඔයගලගේ තුන්වෙනි පාඩම පටන් ගන්නවා රසායනික ගණනය ඒක පටන් ගන්න ඊළඟ සතියේ හරිද එතකොට මම ඊළඟ සතියේ වෙද්දී ඔයගලන්ගේ අර වර්ක් බුක් එක ඔයගලන්ට ලැබෙන්න සලස්සන්නම් ඒකේ MCQ සහ ස්ට්‍රක්චර්ඩ් එසේ ගොඩාක් තියෙනවා ප්‍රශ්න ඒ ඔක්කොම ඔයගොල්ලෝ තනියෙන් ගෙදරදී try කරන්න ඕනේ කරන්න මම ඒක ඔයගලන්ට ලැබෙන්න සලස්වන්නම් right එහෙනම් මම ඔතනින් අදට නවත්තන්නම් ප්‍රශ්න තියෙනවා නම් අහලා එවන්න අර ඉරිදා කියපු වැඩේ අනිවාර්යෙන් ඉරිදාට මට ලැබෙන්න සලස්වන්න right එහෙනම් ඔක්කොටම good night right ආයුබෝවන්